ශ්‍රද්ධාවන්ත පින්නතුනි පින්නතියනි ලංකාවේ වැඩවසන අග්‍රගණ්‍ය ධානලාභී මගපලලාභී භික්ෂූන් වහන්සේ නමක් වන අතිපූජ්‍ය රණස්ගල්ලේ සිද්ධාර්ථ හිමියන් විසින් ඉදිරිපත් කරනු ලබන සියලුම ධර්මදේශනා YouTube චැනලයේ වෙත දෙමෝ සැනින් ඔබ වෙත ලබා ගැනීම සඳහා මහණෙනි ධාන වඩව් YouTube චැනලය subscribe කර බෙල් සලකුණ මත ඔබගේ ඇඟිලි තුඩක් තබන්න මහත්ඵල මහානිසංස ලබාගත හැකි උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයක් වශයෙන් මෙම ධර්ම දේශනාව තවත් අයෙකුට ශ්‍රවණය කිරීම උදෙසා ෂෙයා කරන්න. තෙරුවන් සරණයි. සමන්තා චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සද්ධාවන්ත වාසනාවන්ත පින්නතුනි පින්නතියනි අද ධර්ම දේශනා පවත්වන්න බලාපොරොත්තු වන්නේ බෞද්ධ භාවනාව තුළ ශුෂ්ක විදර්ශනාව තිබිය හැකිද යන මාතෘකාව උඩයි. අද අපි කවුරු දන්නවා බෞද්ධ භාවනාව බොහෝ සෙයින් පිරිහිලා තියෙන ඉන්දියාව. මේ ශාසනය තුළ ප්‍රතිවේද ශාසනය. ප්‍රතිවේද ශාසනය කියන්නේ ධ්‍යාන විමෝක්ෂ මාර්ගඵල නිවන. වැණිදී නැතුව හිස් වෙලා තියෙන. ඔය සාදුකාර දෙන පූජා පවත්වන අත්පිරිකර හිසම තියාගෙන යනවා එනම් බෝධි පූජා පවත්වන අලුතෙන්ම පින්කම් නිර්මාණය කරලා තියෙනවා වෙහෙර විහාර හදනවා එච්චරයි. භාගතුම වහන්සේ මේ ධර්මයේ දේශනා කළේ සංසාරික දුකින් නිදහස් කර ගැනීමටයි ලෝක සත්‍යය. ඒ පරමාර්ථය ඉටු වෙනවද නැහැ. කොහෙත්ම නැති ගානටපත් වෙලා ධර්ම දේශනා දසහතින් ඇහෙනවා. ඒ ධර්ම දේශනා අහනවා. එච්චරයි සාදුකාර දෙනවා. පාලි වචනයක් කියනකොට හයියෙන් සාදුකාරයක් දෙනවා. මේකත් ආමිෂ පූජාවේ කොටසක් බවට දැන් පත් වෙලා තියෙනවා. ඒ වගේම යම් යම් ධර්ම දේශනා තියෙනවා එක එක පුද්ගලයින්ගේ ගිහි ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගේ පිළිබඳව විශේෂත්වයක් ඇති කරගන්න. ඒගොල්ල පිළිබඳ ප්‍රසිද්ධියක් ඇති කරගන්න කරන ධර්ම දේශන කරවන ධර්ම දේශනක් තියෙනවා බොහොමයක්. මෙන්න මේව තමයි කරන්නේ. එයින් පැහැදිලි වෙලා තියෙනවා අද වෙනකොට මේ බුද්ධ ශාසනේ බෙහෙයින් පරිහානියට පත් වෙලා තියෙනවා. මේ පරිහානියට පත් වෙන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. මොකද ලංකාවට නිදහස ලැබුණයින් පස්සේ තමයි අතීත කාලයෙන් මෙහා පැත්ත මේ වර්තමාන කාලේ මේ ශාසනය නගා සිටවන්න අවස්ථාවක් ලැබුණේ. එදෙක්සන් විදේශිකින් මේ රට අල්ලගෙන හිටියා. ඊට පස්සේ තමයි ලංකාවේ විද්වතුන් එකතු වෙලා ගිහි පැවිදි භාවනාව පටන් ගන්න ඕන කියන අදහස ඇති කරගත්තා.
මොකද භාවනා කරේ නැත්නම් මේ ශාසනය සම්පූර්ණ කරගන්න බැරි බව දැනගෙන. මොකද මාර්ගඵල ධ්‍යාන විමුක්ති ලබා ගන්න නම් භාවනා වඩන්නම ඕනේ. ධ්‍යාන වඩන්නම ඕනේ. ඒ නිසා භාවනා ව්‍යාපාරයක් ඇති කරමු කියන අදහස ආවත් ඒ අදහස ඇති වුණු අය තුල මේ සඳහා මාර්ගයේ කුමක්ද යන්න පැහැදිලි වෙලා තිබුණේ නැහැ. මෙන්න මේ කාලේ තමයි මේ ආරම්භක භාවනා ව්‍යාපාරය ඇති වුණේ. එතකොට එහි හිටපු නායක ස්වාමින් වහන්සේලට මේ ධ්‍යාන විමුක්ති මාර්ගඵල ලැබලා අවබෝධයක් තිබුණේ නැහැ. ඒගොල්ල දන්නවා මේ අවශ්‍ය බව. හොඳට ධර්මයේ දන්න භික්ෂුන් වහන්සේලා මුලදී හිටියා. නමුත් වෙන කරගන්න දෙයක් නැතුව ඒගොල්ල කිව්වා ඔය ධ්‍යාන වඩන්න ඕනේ නැහැ, ඉඳ ගන්න ඕනේ නැහැ, සුෂ්ක විදර්ශනා ක්‍රමයක් තියෙනවා ඒක යම් කියලා. මෙන්න මේ විදිහට ලංකාවට සුෂ්ක විදර්ශනා ක්‍රමයක් මුල් කාලෙදී ඇති වුණා. ඒක තවම තියෙනවා. නමුත් එකින් ලබාගත්තු ප්‍රතිඵලයක් අද වෙනතුරුත් නැහැ. එක ප්‍රතිඵලයක් ලැබිලා තියෙනවා. සුක්ෂ විදර්ශන භික්ෂුන් තේ ප්‍රීතිය සතුට පස්සතිය එහෙම නැහැ. ඇති වෙන්නේ. ඒව බුද්ධංග ධර්ම. එතකොට යා ලිඩ වෙනවා. අවසානයේදී සාන්ති කර්ම වලට බහිනවා. අමනුෂ්‍ය දෝෂ වලින් මිදෙන්නේ. මේක තමයි ලංකාවේ පහුගිය කාලේ ඇති වුණු තත්ත්වය. මොකද භාවනාව කරගෙන යද්දි ඒ සිත කයට ප්‍රීතියක් පස්සෙදියක් අවශ්‍ය වෙනවා. නැත්නම් ඒක දිගටම කරන්න බෑ. එතකොට මොකද වෙන්නේ? මේ ධ්‍යාන වැඩිමකින් තොරව සුක්ෂ විදර්ශනා භාවනාවෙන් දිගටම කරගෙන යද්දි කායික මානසික දැඩි පීඩාවකට පත් වෙනවා භික්ෂුව. අවසානයේ හෙඩ් එක යනවා. ඔයින් නැතුව දූපු ඇඳීමේ හෙඩ් යනවා වාගේ අවසනාවන්ත තත්ත්වයට පත් වුණා මෙවැනි භික්ෂුන් වහන්සේලා. නමුත් ඒගොල්ලෝ කොතරෙකවත් ඒගොල්ලන්ගේ වරද තියෙන්නේ මේකේ මේ ක්‍රමයේ වරද දැක්කේ නෑ. ඒක මාර බලවේගයක්ද දන්නේ. දැන් අපි බලමු කුමක්ද බෞද්ධ භාවනා ක්‍රමය කියන්නේ කියලා. බෞද්ධ භාවනා කියන්නේ සම්මා දෘෂ්ටියට පත් වෙලා සීල ස්කන්ධය පුරලා ඊට පස්සේ චිත්ත ඒකාග්‍ර කරගන්න, චිත්ත විසුද්ධිය ලබා ගන්න කිසියම් සමත භාවනාවක් වඩල ධ්‍යානාදී ලබා ගන්න බැරි නම් අලුතර්මී උපචාර සමාධියක්වත් ලබා ගන්න ලබාගෙන එතන ඉඳලා දර්ශනාව කරනවා. ඒ කරන්න තියෙන විදර්ශනාව එකපාරට සුසේ විදර්ශනාවට යන්න බෑ. ඒක දැක්වෙනවා සතර සතිපට්ඨාන සූත්‍රයේ. දැන් කායානුපස්සනාය භාවනා තනිකරම විදර්ශනා භාවනාවක් නෙමෙයි. තනිකරම සමත භාවනාවක් නෙමෙයි. ඒවා සමත විපස්සනා භාවනා. මේ පැහැදිලිවම ධර්මයේ තියෙන දෙයක් නෙමෙයි. ඊට පස්සේ ධම්මානුපස්සනාවට යනකොට ඒක තනිකරම විදර්ශනා භාවනාවක් බවට පත් වෙනවා. ඊට අමතරව ඒ ධර්ම මාර්ගයේ අවසානයකට කිට්ටුණු කෙනා, ඒ කියන්නේ හතරවෙනි ධ්‍යායයට පත් වෙන්න ආසන්න කෙනා, මේ පංච උපාදානස්කන්ධයේ රූපය, වේදනා, සංඥා, සංකාර, විඤ්ඤාණ ප්‍රත්‍යේ ගොඩලි පහව ගැන ගැඹුරින් විමසනවා. විපස්සනා භාවනා වේදේ මේවා අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන් තියුණු ප්‍රඥාවෙන් බලන. එහෙම තියුණු ප්‍රඥාවක් ඇති වෙන්නේ ධ්‍යාන වඩපු කෙනෙකුට මිස ධ්‍යාන නොවඩපු කෙනෙකුට නෙමෙයි.
භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා ධ්‍යාන වඩන කෙනාට තමයි ප්‍රඥාව තියෙන්නේ කියලා. ප්‍රඥාවක් නැත්නම් කොහොමද විපස්සනා භාවනාව වඩන්නේ? නත්ති ඥානං අපඤ්ඤස්ස පඤ්ඤා නත්ති අඤ්ඤයතු යම් ඥානං ච පඤ්ඤා ච සවේ නිබ්බාන සම්ති. පැහැදිලිවම භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා පඤ්ඤා නත්ති අඤ්ඤයතු. ඒ කියන්නේ ධ්‍යාන නොවන කෙනාට ප්‍රඥාව නැහැ කියලා. එහෙමනම් මේ ප්‍රඥා භාවනාව විදර්ශනා භාවනාව කරන්නේ කොහොමද ධ්‍යාන වඩන්නේ නැතුව? ඊළඟට මේ නිර්වාණ මාර්ගයේ යද්දී අපේ බලාපොරොත්තුව තමයි මාර්ගඵල සහ නිවන කරා යාම. එහෙදි කිසිම කෙනෙකුට මාර්ගඵලයක් ලබා ගන්න බෑ නිසියාකාරව නිසි භාවනා ඉරියව්ව පුරුදු වෙන්නේ නැතුව. කය ඍජුව තියාගෙන වාඩි වෙන්න පුරුදු වෙන්න ඕනේ. පුටු උඩ ඉඳගෙන ධ්‍යාන වැඩින්නේ. නමුත් ධ්‍යාන වඩපු කෙනෙකුට කාලයක් පුටුවක් මත ඉඳගෙන ධ්‍යාන වඩන්න පුළුවන්, ඇඳේ හාන්සි වල ධ්‍යාන වඩන්න පුළුවන් කියලා. ඒක වෙනම ආධුනිකයන්ට බෑ. අර විදිය තත්ත්වයකට පත් වෙන්න පුළුවන් හතරවෙනි ධ්‍යානයත් පහුුණයින් පස්සේ. හතරවෙනි ධ්‍යානයේ පහුුණයින් පස්සේ මේ ධ්‍යානයක් තියෙනවද නැද්ද කියලා තේරෙන්නෙත් නෑ එච්චර. හැම වෙලාවෙම මේක ශරීරේ තියෙනවා. අන්න එවැනි තත්ත්වයට පත් වුණයින් පස්සේ කෙනෙකුට ආසනය පිළිබඳ විශේෂ අවධානය යොමු කරන්න අවශ්‍ය නැහැ. නමුත් අත්දැකීම් තියෙනවා ඒ පිළිබඳව. ඒ විදිහේ දැන් ඇඳක් උඩ පුටුවක් උඩ ඉඳගෙන පහසුවෙන් භාවනා වඩනවා කියලා වැඩිවොත් කාලයක් කරනකොට ආබාධයන් ඇති වෙනවා. ඒතකොට නැවත සිද්ධ වෙනවා පළඟ බැඳගෙන කරජීවි තියලා බිම ඉඳගෙන භාවනා වඩන්න. ඇත්තටම මට ඒ විදිහ අත්දැකීමක් ලැබිලා තියෙනවා. පහුගිය කාලෙක මම බලවත් ලෙස රෝගාතුරු වුණා. රෝගාතුරු වුණායින් පස්සේ හරියට පළඟ බැඳගෙන බිම ඉඳ අමාරුයි. මං ඊට පස්සේ පොඩි උසක ඉඳගෙන භාවනා කරා. අඩුපාඩුවක් දැනුනේ නැහැ. නමුත් අවසන් වෙනකොට මට තේරුණා කිසියම් මේ භාවනාවේ දුර්වලකමක් වීගෙන එනවා. ඒකට හේතුව මේ ඉරියව්වල වෙනසයි කියලා නැවතත් කලින් පුරුදු විදිහට බිම ඉඳගෙන පළඟ බැඳගෙන භාවනා කරන්න පටන් ගත්තා. ඊට පස්සේ සියලු දේ හැම ආකාරයකින්ම හරි ගියා. ඒ නිසා අද කොහොමද මේ සුස්ස විදර්ශනාව කරනවා කියන අහේන ඒගොල්ලන්ගේ බලාපොරොත්තු වන්නේ මාර්ගඵල ධ්‍යාන ලබා ගන්න බලාපොරොත්තු වන්නේ මේ තියෙන්නේ. එහෙනම් මොකටද මේ භාවනාව කරන්නේ? ඒ විදිහට බෞද්ධ භාවනාව කියන්නේ කෙටියෙන් කියනවා නම් මෙහෙමයි. ඉස්සෙල්ලාම සරණාගමනෙට පත් වෙන්න ඕනේ. සීලයේ පිහිටන්න ඕනේ. පැල්ලන් නැතුව, කබර නැතුව, ආරෙන් මෙන් ඉරෙන්නේ නැතුව, බිඳෙන්නේ නැතුව සීලයේ තියාගන්න ඕනේ. දන් දීම වැනි ක්‍රියාවන්හි යෙදෙන්න ඕනේ. විඤ්ඤ ප්‍රසත් වෙන්න ඕනේ. ඒ කියන්නේ ආර්ය සංඝ රත්නයේ ප්‍රශංසාවට හේතු වෙන්නා වූ සීලයක් වෙන්න ඕනේ. ඒ වගේම දාන ආදී දීමේදී ප්‍රහිද්ය සඳහා දන් දෙන්න හොඳ නැහැ. ඒකෙන් වලකින්න ඕනේ. ඊළඟට නිසි විදියට පළඟ බැඳෙන කය ඍජුව තියාගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක තමයි සමාධි සම්වත්තනික සීලය කියන්නේ. මෙන්න මෙවැනි සීලයකට පත් වෙච්ච කෙනා ඒ සීලයෙන්ම බබලවීමට සතර කමඨම් අනිවාර්යයෙන් වඩන්න ඕනේ. සතර කමඨම් බහුලව වඩන්නේ නැතුව මේ නිර්වාණ මාර්ගයේ සාර්ථකව ගමනක් යන්න බෑ. මේ සතර කමඨම් වඩනවා කියන්නේ යන්තම් මේ
මෛත්‍රී භාවනාව, පිළිකුල් භාවනාව, බුද්ධානුස්සතිය, මරණ සතිය මේ භාවනා ඉගෙන ගන්න එක නෙමෙයි. ඒක තමන්ම වඩන්න ඕනේ. උපචාර සමාධිය ඉඳලා හරි මෛත්‍රී භාවනා දිගටම වඩනකොට බොහෝ වෙලාවට ඒගොල්ලන්ට අර්පණ සමාධිය ඇති වෙනවා. පිළිකුල් භාවනාව දිගටම වඩනකොට කයි අසුබේ ප්‍රකට වෙනකොට රාගාදී බැමි ලෙහිලා යන විට එයාට උපචාර සමාධිය අර්පණ සමාධිය දක්වා ධ්‍යානෙ දක්වා වඩන්න පුළුවන් වෙනවා. මරණ සතිය වඩනකොට නිතරම අනිත්‍ය ධර්මයේ ප්‍රකට වෙනකොට තමන්ගේ ජීවිතයේ කොයි මොහොතේ නැති වෙයිද කියන අදහස ඇති වෙනකොට වහ වහාම අලසකම දුරුල්ලා තීන මිද්‍ය දුරුල්ලා මේ නිර්වාණ මාර්ගයේ ජයග්‍රහණ උත්සාහ කරනවා. මෙන්න මේ නිසා සතර කමඨහම වඩන්නම ඕනේ. ඒ වගේම අපිට ප්‍රහීණ කරන්න තියෙන රාග දේශ මොහ. එතකොට ද්වේෂය ප්‍රහීණ කරන්න තියෙන ප්‍රධානම උපාය තමයි මෛත්‍රී ආදී සතර බ්‍රහ්ම විහරණ භාවනා වැඩි වීම. මේ මෛත්‍රී භාවනාව භාග්‍යතුන් වහන්සේ බුද්ධත්වයට පත් වෙන්න පෙර ඉන්දියාවේ තිබුණා. ඒ තිබුණු භාවනාවත් හොඳ දේවල් ගත්තා. නොගැලපෙන දේවල් භාග්‍යතුන් වහන්සේ අයින් කරා. ඒ අනුව භාග්‍යතුන් වහන්සේ ඉතාමත්ම වර්ණනා කළ මෛත්‍රී භාවනාව. ඒ මෛත්‍රී භාවනාව කියන්නේ ඕක කියෝ කියෝ ඉන්නේ කෝ කියන එක අහලා නිදාගෙන ඉන්න එක නෙවෙයි. තමා විසීම පළඟ බඳගෙන කය ඍජුව තියාගෙන ඒ අරමුණ මෛත්‍රී අරමුණ අරගෙන භාවනා කරලා අර්පණා වලටපත් වීමයි. මෛත්‍රී භාවනාවෙන් ඒ නියම ඵල ලබන්න පුළුවන් වෙන්නේ දේශනාවේ සඳහන් වෙලා තියෙන ඒ සියලුම දේ ලබා ගන්න පුළුවන් වෙන්නේ මෛත්‍රී චින්තාව වැඩිමින් පමණක් නෙවෙයි මෛත්‍රී ධ්‍යානයකටපත් වීමෙන්. එතකොට මේ මෛත්‍රී ධ්‍යානයටපත් වෙන සිද්ද බොහොම සාන්තයි. දෙවිවරු ප්‍රිය කරනවා, අමනුෂ්‍යයෝ ප්‍රිය කරනවා. එයා හදිස්සියේ කලුරිය කළත් එයාගේ සිද්ද වෙනස් වෙන්නේ අසම්මුල්ලෝ කාලංකරෝති කියලා දක්වලා තියෙන එකයි. වසවිසාදීන් අනතුරක් වෙන්නේ මිනිසුන්ට ප්‍රිය වෙනවා. එවැනි කෙනාට හරිම පහසුවෙන් ධර්ම මාර්ගය යන්න අවස්ථාව සැලසෙනවා. නමුත් මේ එකක්වත් සුඛ විදර්ශනා කට්ටියට අදාළ වෙන්නේ. ඒගොල්ල කියන්නේ සමත භාවනාව ඕනෙම නැහැ. ධ්‍යානයක් වූ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. කෙලින්ම විදර්ශනාව. මෙන්න මේක හරියනවද කියලයි අද අපි කල්පනා කරලා බලන්න ඕනේ, විමසලා බලන්න ඕනේ. මේ ප්‍රශ්නේ විසඳගත්තේ නැත්නම් පින්නොතිනි පින්වතියනි, ඔබට කවදාක්වත් බෞද්ධ භාවනාවේ නිසි ඵලයක් ලබන්න හම් වෙන්නේ නැහැ. ලැබෙන ඵලය තමයි අර ඔයින් නැතුව දුවන ඇන්ජිමේ හෙඩ් එක යනවා වගේ. එහෙම හෙඩ් ගිය අය බොහෝසේ ඉන්නවා විවිධ ආරාමික පුරාණ ඔය ආරාමවල. පිරිත් ක්‍රියක් කියා ඉන්නවා කියලා අවසානයේදී එයාලගේ ඉන්න අමනුෂ්‍යෝ කැඳගෙන යනවා ඒගොල්ලන්ගේ ලෝකෙට. ඕක තමයි වෙන්නේ ලංකාවේ වැඩි හරියට. මේ නිසා මේ සුසය විදර්ශනා පිළිබඳව එහි තියෙන අනර්ථකාරීත්වය පිළිබඳව වසර 70ක් පමණ ගිහිල්ලා කිසිදු ප්‍රතිඵලයක් නොලැබීම පිළිබඳව අපි නිවැරදිව නිවරුල්ව අවබෝධය ලබා ගත යුතු කාලයක් තමයි මේ. එතකොට භාගතුන් වහන්සේ දේශනා කරන ලද ධර්මයේ සඳහන් වෙන්නේ, ඒ කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සීල සමාධි ප්‍රඥා කියලා.
ඒක තමයි බුද්ධ වචනේ. නමුත් මේ සුක්ෂ විදර්ශකය කියන්නේ ප්‍රඥා සීල සමාධි කියලා. අනිත් පැත්ත හරවල ඔළුවෙන් හිතගෙන. ප්‍රඥාවල මුලට එන්නේ. සම්මා දෘෂ්ටිය සම්මා සංකප්පය කියන්නේ ප්‍රඥාව. මුලින් ප්‍රඥාව නම් ආයේ භාවනාය කරන්න මොකටද? මාර්ගඵලවලට පත් වෙන එක නෙමෙයි. මේ ප්‍රඥාව ඇති කරගන්න මේ අපි දකිනවා. මේ ප්‍රඥාව ඇති කරගන්න තමයි ඉස්සෙල්ලා සීලය සම්පූර්ණ කරගන්න. සමාධිය සම්පූර්ණ කරගන්න. ඊට පස්සේ සතර සතිපට්ඨානේ භාවනා වඩලා වෙන වෙනමත් පංච උපාදානස්කන්ධයේ පිළිවෙල දීර්ඝ වශයෙන් විදසුම් වඩලා පටිච්ච සමුප්පාද ධර්මයත් අවබෝධ කරගෙන මේ ප්‍රඥා ස්කන්ධි බලවත් කරලා අවසානයේදී මාර්ගඵල නිවන කරා යන්න. මේක තමයි බෞද්ධ ක්‍රමය. එතකොට මේ සුසුක විදර්ශනාව අනුගමනය කරන ඒ පිළිමල දේශනා කරන භික්ෂුවක් කෙබඳු තත්ත්වයකට පත් වෙන්නේ? එයා මිත්‍යා දෘෂ්ටියට පත් වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා. කිසිම තැනක භාගතුන් වහන්සේ දේශනා කරලා නැහැ මේ සුක්ෂ විදර්ශනාවක් පිළිබඳ. ඇයි මේ නැති දෙයක් අරගෙන තියෙන්නේ? තමන්ගේ තියෙන නොදන්නකමට, තමන්ගේ තියෙන කම්මැලිකමට, සීලේ රැක ගන්න තියෙන අපහසුවට තමන්ගේ. එක විදියකට ගැඹුරු භාවනාවක නිමග්ග වෙන්න තියෙන අපහසුව උමනාවක් නැතිකම හින්දා තමයි මේ සරල ක්‍රමයක් ඉදිරිපත් කරලා තියෙන්නේ. එහෙම මාර්ග වලින් කවදාකවත් මේ ධර්මයෙන් නිසි ඵලයක් ලබා ගන්න බෑ කාටවත්. නමුත් යම් යම් විශේෂතාවයන් තියෙනවා තමයි. දැන් දාරු චීවර ඒ දිත්තේ දිත්තමත්තන් කියන ගාථාව ඇසූ පමණින් අධිගමණයට පත් වුණා. එයි දාරු චීවර කියන්නේ ආගමික නායකයෙක්. බසින් ඉඳලා තියෙන. එයා රහත් වුණා කියලා ඉඳලා තියෙන. එයා ඒ වගේම එයාට සංසාරික ලොකු පිනක් තිබුණා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ කාලේ අර ගලක් උඩට නැගලා රහත් වෙනකම් බහින්නේ කියලා මැරිච්ච එක්කෙනෙක්. එතකොට විශාල සංසාරික පිනක් තිබිලා තියෙනවා පුරුද්දා. එයා රහත් වුණා කියලා හිටියා ආගමික නිකායක් හදාගෙන. පස්සේ තමයි භාගතුන් වහන්සේ ගැන ආරංචි වෙලා භාගතුන් වහන්සේ හම් වෙලා ඒ වෙලාවේදී ඒ දාරු චීවරයේ තිබුණු පුණ්‍ය මහිමයක් භාගතුන් වහන්සේ තුල දේශනා කිරීමේ ශක්තියක් එකට එකතු වෙලා එතනම උතුම් බවට පත් වුණා. මාර්ගඵල ලැබුවා. එහෙම වුණේ විශේෂ පුද්ගලයෝ අතරයි. අද එවැනි බණ කියන්න අයත් නැහැ. ඊළඟට එවැනි පුණ්‍යවන්තයෝ අදත් ඉන්නවා. ඒ පුණ්‍යවන්තයෝ කොහෙන් හරි නිවර්ති භාවනාව කරගෙන යනවා. මේ පින නැති අය තමයි බොහෝ දුරට මේ වැරදි භාවනා ක්‍රමවලට යන්නේ. ඉතින් දාරු ජීවරගේ සිද්ධිය මේ සුත්ත්ව දර්ශනාවේ නිවන් දකින්න පුළුවන් කියන තැනට ආදේශ කරන්න බෑ. ඒක විශේෂ දෙයක්. දැන් අපි දන්නවා අපි පුංචි කාලේ ඉගෙන ගත්ත මෙහෙම පොල් ගසවනායි තාල වර්ගයේ ගස කියලා. නමුත් මමත් දැකලා තියෙනවා සමහර තැන්වල මේ පොල් ගස් දෙකට බෙදලා තියෙනවා. තාල වර්ගයේ ගස් දෙකට බෙදෙන්නේ. ඒ විශේෂ දේවල්. එවැනි දේවල් තියෙනවා. ඔය දරුණු එක එක දේවල් වල මාධ්‍යෙන් හම් වෙන්නේ පෙර අතීත සම්බන්ධකම් ඇති පුද්ගලෝ පිළිබඳව. ඒක පොදු කාරණයක් බවට පත් කරගන්න බෑ. ඒ වගේ මෝගරාජ. මෝගරාජ කියන්නේ මහා පඬිවරයෙක්. ධ්‍යානලාභී. භාගතුන් වහන්සේ දැක්කා මෝගරාජගේ මානසික තත්ත්වය.
එයාට තීරුම් ගන්න ඕනේ අවසානේ මෙච්චරයි කියලා තීරුම් අරගෙන කිව්වා ලෝකේ ශූන්‍යයි කියලා හිතන්න කිව්වා. මොග්රාජි එතනදිම ශූන්‍යතාවය අත්විඳලා උතුම් අරහත් ඵලයට පත් වුණා. ඒව දැකලා කෙනෙකුට කියන්න පුළුවන් මේ තියෙන සුඛ විදර්ශනා තමයි කියලා. නෑ සම්පූර්ණ වැරදි. ඒ විදිහේ උත්තම බවට පත් වුණේ කලින් සමාධිය වඩපුවයි. ඊළඟ කොණ්ඩඤ්ඤ පළවෙනි ධර්ම දේශනාවෙන් සෝවාන් ඵලයට පත් වුණා. ඵලයට සෝවාන් මාර්ගයට. එහෙම වුණේ කොහොමද කියලා අද හිතලා අපිටත් පුළුවන්. භාගතුන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා දැකපු දවසේම කොණ්ඩඤ්ඤට පුළුවන් වුණා නම් ඇයි අපිට බැරි? පින්නුතුනි කොණ්ඩඤ්ඤයි තමනුයි සංසන්දනය කරන්න යන්න එපා. කොණ්ඩඤ්ඤ කියන්නේ රජවාසල හිටපු පුරෝහිත බ්‍රාහ්මණය. පුරෝහිතු කියන්නේ සියල්ලම ධ්‍යාන වඩන අය. ඒ කාර්ය දැන් වාගේ නෙමෙයි. දැන් ඔය උපදෙස් දෙන අය වාගේ නෙමෙයි. ත්‍රිකාල ඥානය තිබුණා. ඒ උඩ කොණ්ඩඤ්ඤ කිව්වා ඒ කාන්තෙන් මේ දරුව බුද්ධත්වයට පත් වෙනවා කියලා. එච්චර ප්‍රඥාවක් තිබුණු කෙනෙක්. අනිත් එක භාගතුන් වහන්සේ එක්කල එකට එකතු වෙලා ඉඳලා භාගතුන් වහන්සේ ආලාරම් කාලාරම් ළඟට ගිහිල්ලා ඒ ධ්‍යානාදී ඉගෙනගෙන එතනින්ම මේ ධර්ම මාර්ගය සම්පූර්ණ කරන්න බෑ කියලා තීරුම් අරගෙන ආපහු ආවා. එතකොට ආවිල්ලා එකට හිටියේ පස්වග මහණුන් එක්කලා. ඒ වෙලාවේදී භාගතුන් වහන්සේ ඉගෙනගෙන ආපු ඒ ධ්‍යාන වැඩීම නොකරා කියලා කාටවත් කියන්න බෑ. ගිහිගේ ඉදදී ධ්‍යාන වඩලා තියෙන්නේ. ඒ තරම් ප්‍රඥාවෙන් අගතැන්පත් වූ පුද්ගලයෙක් තමයි කොණ්ඩඤ්ඤ කියන්නේ. එවැනි භික්ෂුවකට ධර්ම ශ්‍රවණයෙන්ම මාර්ගඵල ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒක උදාහරණයක් අරගෙන අපිටත් පුළුවන් කියලා කියනවනම් මහා මොඩකම. අපි යන්න ඕන භාගතුන් වහන්සේ දේශනා කරපු ඒ හැබෑ අනුපිළිවෙලටම යන්න ඕන. මේක අනුපූර්ව ක්‍රමයක්. නිර්වාණ මාර්ගය ආර්ය අෂ්ටාංග මාර්ගය තුල තියෙන සීලය සමාධිය ප්‍රඥාව කියලා ඒ පිළිවෙලටම අපි යන්න ඕන. ගියේ නැත්නම් අපිට වරදිනු. භික්ෂුවක් නම් මහානකම වැරදියට අල්ල ගන්නවා වෙනවා. ඒ වැරදියට අල්ලගෙන දේශනා කරනවා නම් යම් ධර්මයක් වැරදි ඒකෙන් අපාගත වෙන්න හේතුවක් කරගන්න. ඊළඟට මේ සුස්ක විදර්ශකෙන් ආර්ය අෂ්ටාංග මාර්ගයේ ආරම්භය පිළිගන්නේ නැහැ. සම්මා දෘෂ්ටිය සම්මා සංකප්ප කියන්නේ ප්‍රඥා ස්කන්ධ කියනවා. එතන මාර්ගය ඉවරයි එතන. ඊළඟට අවසානය පිළිගන්නේ නැහැ. අවසානය කියන්නේ මොකද්ද? පළවෙනි දැහැන, දෙවෙනි දැහැන, තුන්වෙනි දැහැන, හතරවෙනි දැහැන නම් වූ සම්මා සමාධියට පත් වීමයි. ඒකයි සම්මා සමාධිය කියන්නේ. එච්චර ඔබට දහම අවබෝධයක් නැත්නම් ගෙදර තියෙන පිරිවාණ පොත් වහන්සේ බලන්න. සත්‍ය විභංග සූත්‍රයේ පැහැදිලිව සිංහලින් දක්වලා තියෙනවා. එදුන් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අවසානයේ දක්වා යන්නේ. ඒක පිළිගන්නේ. ඒගොල්ලෝ කියනවා ක්ෂණික සමාධියක් එනවා. ශ්‍රණික සමාධියක් කියන වචනයක් භාගවතුන් වහන්සේගේ ධර්මය තුළ කොහෙවත් නැහැ. එතන මොකද්ද මේ කරන්නේ සුඛ විදර්ශකෙන්? භාගවතුන් වහන්සේගේ ධර්මයට සම්පූර්ණයෙන් පටහැනිවේ. ප්‍රතිපදාවක් ඉදිරිපත් කරනවා. අන්න ඒ විදිහට මුල් භාවනා ව්‍යාපාරයෙන් ඉදිරිපත් වුණු වැරදි ප්‍රතිපදාවින්දම ලංකාවේ ප්‍රතිවිද ශාසනය සම්පූර්ණ නැති වෙලා ගියා. අදටත් ඒකයි වෙන්නේ. ඒ විදිහේ ප්‍රතිවේද ශාසනය නැති වෙච්ච හින්දා වුණු
ප්‍රතිඵලයකමක්ද? ඊට පස්සේ විවිධ මිත්‍යා දෘෂ්ටි කණ්ඩායම් යුරෝපීයන්ගේ රාජ්‍ය නොවන සංවිධාන අනුග්‍රහය ලැබුමින් මේ රට තුල ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න තියෙන මෑතකදී බුද්ධ දර්ශනය නිර්දී ලෙස පාර ගන්න භාවනාව අවශ්‍ය නැහැ කියනවා. මේ තියෙන අනිත්‍ය වැනි වැදගත් ධර්ම තියෙන වචන සම්පූර්ණ විකෘති කරනවා. ධ්‍යානය කියන වචනේ පවා විකෘති කරනවා. මේ තත්ත්වයට පත් වෙලා තියෙනවා. මෙහෙම පත් වෙන්න හේතුව තමයි ලංකාවේ මුලදී ආරම්භ වෙච්ච භාවනා ව්‍යාපාරයේ දිගටම සුෂ්ක විදර්ශනා ප්‍රතිපදාවක් අනුගමනය කිරීම. මා මෙහිදී මුලින්ම ආරම්භ කළ භික්ෂුන් වහන්සේලාට දෝෂයක් කියන්න කැමති වෙන්නේ නැහැ. හේතුව ඒ කාලේ වෙනකොට ලංකාවේ කිසිම භාවනාවක් තිබුණේ නැහැ. සුද්ධංගේ පාලනය යටතේ අපේ භික්ෂුන් වහන්සේලා පන්සල් වල වැඩ සිටිය කොහොම හරි මේ කරගෙන ආවා මිස පූජාව පමණයි කරේ. ප්‍රතිපූර්ති පූජාවක් තියෙනවද කියලාවත් ඒ භික්ෂුන් වහන්සේලාවත් දැනගෙන හිටියේ නැහැ. මෙවැනි කාල පරිච්ඡේදයක් තුල තමයි ආරම්භක භාවනා ව්‍යාපාරය ඇති වුණේ. එවැනි අවස්ථාවේදී ඒ ආරම්භක හිමිවරුන්ට අවශ්‍ය වෙලා තිබුණේ කොහොම හරි මිනිස්සු මේ පැත්තෙන් නම්ම ගන්න. ඒදී මුලින්ම කිව්වනම් ඔහොම එන අයට පළඟ බැඳ ගන්න මේ විදිහේ ධ්‍යාන වලන්න කිව්වනම් ඇත්තනම ඒකත් අසාර්ථක වෙනවා. ඒ නිසා අර විදිහේ සරල ක්‍රමයක් අනුගමනය කරමින් ධර්ම මාර්ගයට ගත්තා. ඒකෙදි ලොකු අඩුපාඩුවක් කියන්න බෑ. නමුත් වැරදි මාර්ගයක් දීමේ අඩුපාඩු නම් තියෙනවා. ඒක නමුත් ඒකට සමාවක් ගන්න පුළුවන්. නමුත් වරද තියෙන්නේ එතන ඉඳලා දිගටම මේ බිස්සු පරපුර මේ සූත්‍ර දේශනාව බලන්නේ නැතුව ඒව අධ්‍යයනය කරන්නේ නැතුව හරි වැරදි හොයන්නේ නැතුව දිගටම ඒක කරගෙන යනවා අද වෙනකම්ම කරනවා. අන්න ඒකට තමයි සුසුක විදර්ශනාව කියන්නේ. ඒ කියන්නේ සමාධිය නොලබ කෙලිම විපස්සනාවට යන එක. මේකෙන් කිසිදු ප්‍රතිඵලයක් අද වෙනකන් ලැබිලා නැහැ. තවමත් ඒව දේශනා කරනවා. කවුද මේ දේශනා කරන්නේ? මාර බලවේගය. කවුරුවත් නෙමෙයි. කවුද මේ වහන්නේ? මාර බලවේගයට අහුවෙච්ච අය. මේ නිසා ලොකු පරිහානියක් ඇති වෙන්නේ මේ රටේ බුද්ධ ශාසනය වෙන්න මේ සුෂ්ක විදර්ශනා භාවනා ක්‍රමය හේතු වුණා. ඒක සම්පූර්ණ වැරදි. එවැනි භාවනාවක් බුද්ධ දේශනාවේ නැහැ. ඒක බැලු බැල්මටම පේනවා. ඇයි? සීල සමාධි ප්‍රඥා අර මුලදී සම්මා දෘෂ්ටිය සම්මා සංකප්පේ ප්‍රඥා ස්කන්ධයට දැම්ම මෙන්න මේක වහගන්නයි. ඒගොල්ල කරන වැඩි වැරදි වැඩි වහගන්න තවත් බරපතල වරදක් කරා. ආර්ය අෂ්ටාංග මාර්ගයේ විකෘති කරා. මේ නිවනට යන්න තියෙන මාර්ගයේ එකම මාර්ගය ආර්ය අෂ්ටාංග මාර්ගයයි. මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ විකෘති කරොත් එයාට සම්මා දෘෂ්ටිය නැහැ. සම්මා දෘෂ්ටිය නැතුව ආර්ය අෂ්ටාංග මාර්ගයේ කොතෙක් ගමන් කරා? ඒක පතුල සිදුරුන් ලබ්බකින් දියා දිනා වාගේ වැඩ. ගඟට ඉනි කපනවා වාගේ වැඩ. ඉබ්බංගෙන් තඩු ගන්න හදනවා වාගේ වැඩ. මෙන්න මේ විදිය වැඩක් තමයි මේ සුෂ්ක විදර්ශකයෝ පෞගිය කාලේ කරගෙන අදත් කරගෙන යන. අඩුතරම මේගොල්ලන්ට ලැජ්ජාව හා බයවත් තියෙන්න ඕනි. ඒව චරණ ධර්ම. මෙච්චර අසාර්ථක වෙච්ච භාවනා ක්‍රමයක් පිළිබඳව කතා කරන එක ලැජ්ජාවට කාරණයක් වෙන්න ඕනි. බිය ඇති කරගන්න ඕනි. බිය නෑ මේගොල්ලන්ට. අපි මේ ධර්මයේ විරුද්ධ කිරීමෙන් අපාගත වෙනවා නේද කියලා හිතන්නේ.
තමන්ගේ ගුරුකුලයේ නිකාය ඊතර රැක්කට බෑ. ඒවා ලෞකික දේවල්. නමුත් යම් කෙනෙක් භාගතුන් වහන්සේ දේශනා කළ ධර්මීය විකෘති කළු ඒකේ පාපේ මෙතකයි කියන්න බෑ. විවිධ නම්බුණාව කීර්ති ප්‍රංශ අරගෙන මේ ලෝකෙ ඉන්න පුළුවන් වෙයි. නමුත් මරණයෙන් පස්සේ සිද්ධ වෙන්නේ මොකද? අපාගත වෙන එකයි. ඒක භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා කීප වස්තාවකදී. ඒව පිළිබඳව කිසිම හැඟීමක් නැතුව තමයි අද බොහෝ දෙනා කටයුතු කරන්නේ. මේ සුසු විදර්ශකයෙන් කියන විදිහට මාර්ගඵලයක් ලැබීම හැරෙන්න වෙන අමතරව ගන්න දෙයක්වත් නැහැ මේක. මාර්ගඵලයක් ලබා ගන්නත් බැහැ. ඊළඟට ධර්ම මාර්ගය අනේකිනාද ප්‍රීතිය සුඛේ පස්සදී වලින් දේවල් තියෙන්න ඕනේ. ප්‍රීතිය පස්සදී කියන්නේ බොජ්ජංග ධර්ම. සුස්ක විදර්ශකට මේ බොජ්ජංග ධර්ම වැඩින්නේ. බොජ්ජංග ධර්ම වැඩින්නේ නැතුවම මොකද වෙන්නේ? එයාට භාවනා කරගෙන යන්න බැරුව යනවා. ඒක තමයි අවසාන කාලෙදී ඔය සාන්ති කර්ම වලට බහින්නේ. හේල් එක ගියායින් පස්සේ සාන්ති කර්ම වලින් සුවයක් ගන්න බලන. ඊට පස්සේ භාවනාවට කියලා ගෙන්න ගන්න. පිරිස් කරන්නේ මොකද්ද? පූජාවල් සාන්ති කර්ම තමයි. දෙකින් පංගුට වැඩි වෙලාව. ඊළඟට මේ සුසුක විදර්ශකෙන් ඉදිරිපත් කළා තවත් ධර්ම විරෝධී මත ගණනාවක්. ඒ තමයි ධ්‍යාන වැඩිවට වැඩක් නැහැ. බ්‍රහ්ම ලෝකයයි එච්චරයි. නමුත් ඒක සම්පූර්ණ වැරදි. භාගතුන් වහන්සේ අවස්ථා ගණනාවකදී දක්වලා තියෙනවා ධ්‍යාන වැඩියෙන් පස්සේ ලැබෙන ප්‍රතිඵල. මෙන්න අංගුත්තර නිකායේ පුද්ගල සූත්‍රයේ මෙහෙම දැක්වෙනවා. කිසි පුද්ගලයෙකු කාමයෙන් වෙන්ව අකුසල ධර්මයන්ගෙන් වෙන්ව විතර්ක විචාර සහිත චිත්තයෙන් ජනිත ප්‍රීතිය හා සුඛය ඇති ප්‍රථම ධ්‍යානය ලබා වාසය කරයි. එයින්ම සතුටු වෙයි. ඒ කියන්නේ ධ්‍යානයෙන්ම සතුටු වෙමින් ඉන්නවා. ඒ බහුල කොට බඩමින් ඒ නොපිරී මියගොස් බ්‍රහ්මතාවක දෙවියන් අතරට එක්වි. එම දෙවියන්ගේ ආශ කල්පයේ භාගතුන් වහන්සේගේ ශ්‍රාවකයා ඒ ආයි ඇතිතෙක් විඳ මුලිමින ගෙවා එම භවයේදීම පිරිනිවන් පායි. බලන්න ඇයි මෙව යටපත් කරේ? මටත් මතකයි ඔය සුක්ෂ විදර්ශන භික්ෂුන් වහන්සේලා මා සමග කියලා තියෙන මුල් කාලේ ධ්‍යාන වල උඩරන්නේ බ්‍රහ්ම ලෝකෙට ගින් අතර මම බිනවා. ආය පෙරේද ලෝකෙටත් දෙනවා කියලා නෑ භාගතුන් වහන්සේ එහෙම කියලා නෑ. බලන්න මේ දෙද ප්‍රීතියෙන් සුඛයෙන් පිරිතිරි ගිය බ්‍රහ්ම ලෝකේ ඉඳගෙන එම භවයේ නිවන් දකින්න නැත්නම් කොච්චර හොඳද? නමුත් මෙහිදී භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මෙහෙම. මේ විදිහට නිවන් දකින්න පුළුවන් වෙන්නේ නිසිලස තෙරුවන් සරණ ගොස් සම්මා දෘෂ්ටියපත් ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ සත්‍ය ඥානයක් වශයෙන් අවබෝධ කරගත් භාගතුන් වහන්සේගේ ශ්‍රාවකුට පමණක් බව සූත්‍ර දේශනාවෙන් සඳහන් වෙනවා. මේ ඒ නිසා තමයි අපි හැම වෙලාවෙම මේ ධ්‍යාන වඩන අයට උපදෙස් දෙන්නේ නිසි ආකාරව තෙරුවන් සරණ යන්න. චතුරාර්ය සත්‍ය ධර්මයේ සත්‍ය ඥානයක් වශයෙන් අවබෝධ කරගන්න කියලා ආරම්භයි. නමුත් මෑත කාලේ ඇතිවෙච්ච බොහෝ සදහම් ව්‍යාපාරවල මේ ගැන උනන්දුවක් දැක්වෙන්නේ. ගියයින් පස්සේ එක සැරේම කාටත් ඉඳගෙන විදර්ශනා භාවනාව කියලා දෙන මොනතරම්
සාවද්දි ක්‍රමයක්. මේ භාවනාව කරන්න ඉස්සෙල්ලා සෑම කෙනෙක්ම නවරාදි බුදු ගුණ නිසි පරිදි දැන අනුලෝම පරිලෝමම එව සත්‍යයනේ කරමින් මනසිකාර කරමින් භාගතුන් වහන්සේ සරණ යන්න ඕනේ. ඒක දෙක චතුරාර්ය සත්‍ය ධර්මයේ සත්‍ය ඥානයක් වශයෙන් අවබෝධ කරලා ඒ ස්වාක්‍යතු සම්නිත්‍යක අකාලික වූ ධර්මයේ සරණ යන්න ඕනේ. තුන චත්තාරී පුරිස යුගානි අට පුරිස පුද්ගලෝ වශයෙන් දක්වා ඇති සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියන යුගල හතරේ සිටින අෂ්ටපුරුෂයන් ආර්ය මහා සංඝ රත්නයන් වශයෙන් සරකලා සරණ යන්න ඕනේ. මෙන්න මේක අද කෙරෙන්නේ. මේක කෙරෙන්නේ නැත්නම් සමතේම වැඩකුත් නැහැ, විපස්සනායෙන් වැඩකුත් නැහැ. මේක කෙරෙන්නේ නැතුව යන හේතුව මොකද? හේතුව ආර්ය සංඝ රත්නයේ සූසුකම් ලැබලා තියෙන අය නෙමෙයි භාවනා ව්‍යාපාර කරන්නේ. ඒ නිසා මේගොල්ලෝ මේක වහන. වහපුවා මොකද ශ්‍රාවකයට වෙන්නේ? නිවන් මඟ වැහෙනවා. එයාගේ සම්මා දෘෂ්ටිය වැහෙනවා. ඊළඟට ධර්මයේ සරණ යන්න කියන්නේ නැත්තේ මොකද? ආර්ය අෂ්ටාංග මාර්ගයට අනුකූල නැහැ ධර්මී. ප්‍රතිපදාව මේගොල්ලෝ ගන්නේ. චතුරාර්ය සත්‍ය ධර්මී තමයි දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවනෝ ආර්ය අෂ්ටාංග මාර්ගයේ තියෙන්නේ. ඒ ආර්ය අෂ්ටාංග මාර්ගයට එහෙම නැතුව තමයි බොහෝ තැන්වල අද භාවනා කරන්නේ. ඒ නිසා මේගොල්ලෝ ඒ ධර්මයේ ගැන මොනවද දක්වන්නේ ආරම්භක. ඉව වහන්. ඊළඟ කවදාකවත් භාවනා මධ්‍යස්ථාංග අද වෙනකන් කියලා නැහැ. සංඝ රත්නය කියන්නේ චත්තාරී පුරිස යුගානි අට පුරිස පුද්ගලෝ එස භගවතු සාවක සංඝෝ කියන මේ යුගල හතරේ ඉන්න අට පුරිස යුගලෝ ප්‍රමණයි කියලා. කිසිම තැනක කියන්නේ. ඇයි? ඒක තමන්ට ගැලපෙන්නේ නැති හින්දා. මේ විදිහට බලපුවාම මේ සුක්ෂ විදර්ශක ගුරුකුලයේ තුලින් සරණාගමනයක් බිඳ වැටුණා. මේ බුද්ධ දේශී නැති වෙලා ගියා. ඒගොල්ලෝ නිසි සරණාගමනයට පත් කරවන්න බැරුව ගියා. අර වැරදි අදහස් ප්‍රතිපදා හින්දා. එවාගෙන් භාගතුම වහන්සේ තවත් තවත්තාවක දේශනා කරලා තියෙනවා මෙන්න මෙහෙම. අංගුත්තර නිකායේ තෙවනි පඤ්ඤාසකේ ဒုတိය පුද්ගල සූත්‍රයේ දැක්වෙනවා. යම් කෙනෙකු රූපාවචර ධානයන්ගෙන් එකක් ලබා පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍ය වශයෙන්, ලෙඩක් වශයෙන්, අනසසු දෙයක් වශයෙන්, විනාශයක් වශයෙන්, ශූන්‍ය වූවක් වශයෙන්, අනාත්ම දෙයක් වශයෙන් විදසුන්වනින් දකිනම් ඔහු මරණයෙන් පසු සුද්ධාවාස දිවියන් අතරට පත් වේ. බලන්න මේ ධ්‍යාන වැඩිමේ ආනිසංසය, ධ්‍යාන වැඩිමේ ආනිසංසය කියලා වෙනම කියන්න ඕනේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ ආනිසංසය. මේ නිර්වාණ මාර්ගයේ එක සීල විසුද්ධිය, දෙක චිත්ත විසුද්ධිය. චිත්ත විසුද්ධිය කියන්නේ ධ්‍යාන ආදී ලැබීම. ඒ සඳහා නිසි විදිහට පළඟ බැඳගෙන කය ඍජුව තියන්න භාවනා කරන්න පුරුදු වෙන්න ඕනේ. ඔය වකුට වෙලා එක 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 මෙයාට කක්කුට්ටු වායනන කරන භාවනාව බෞද්ධ භාවනාවට කරන නිග්‍රහයක්. බෞද්ධ භාවනාවට කිසිම දින් ගැලපෙන්නේ නැහැ. ශාසනය එහෙම දෙයක් තියෙන්න බෑ. මේ ඊයතකයේ ප්‍රකාශයෙන් පැහැදිලි වෙනවා කිසියම් කෙනෙක් ඒ දැක්වලදී යම් කෙනෙකු රූපාවචර ධානයන්ගෙන් එකක් ලබයි. ඒ කියන්නේ පළවෙනි ධ්‍යානයටපත් වෙනවා. ඕ පංච උපාදානස්කන්ධේ අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන් විදර්ශනා කරනවා. අන්න එවැනි කෙනෙක් මැරුණොත් මේ මාර්ගය සම්පූර්ණ කරගන්න කලින්
මොකද වෙන්නේ? එයා බ්‍රහ්ම ලෝකෙ උප්පත්ති ලැබෙන සුද්ධාවාසී අනාගාමි කෙනෙක් බවට පත් වෙනවා. බලන්න මේ තරම් පැහැදිලිව සරලව බුද්ධ දේශනාවේ තියෙන දේ මේ සුෂ්ක විදර්ශනා පරම්පරාව යටපත් කරලා ඔය ධ්‍යාන වඩන්න උනේ ධ්‍යාන වෙනුදු බ්‍රහ්ම ලෝකෙ ගිහිල්ලා අතරමං වෙනවා. ඔහොම දේවල් තමයි කිව්වේ. ඇයි මේ? පළඟ බඳ ගන්න තියෙන කම්මැලිකම තියෙන ප්‍රමාදී අලසකම. ඊළඟට තවත් රහසක් තියෙනවා මෙතන. මේ පින්න ශ්‍රාවකිය හොඳින් තේරුම් ගන්න. ධ්‍යාන වඩනකොට ඔය එක එක ආමිස පූජා උපාසක උපාසිකාවන් එක්කර සම්බන්ධ වෙලා විවිධ ඉදි කිරීම කර කර සල්ලි හම්බ කර කර සම්මාදම් කර කර ඌව කරන්න බෑ. පැවිදි වුණයින් පස්සේ තමන්ගේ සීලය රැක ගන්නවා, තමන්ට ලැබෙනවා සිව්පසය, පැත්තකට වෙලා භාවනා කරනවා. ආන් එහෙමයි රයි ධ්‍යාන වඩන්න. අද භාවනා මධ්‍යස්ථානෙවත් එහෙම කිරින්නේ නෑනේ. හුඟක් දැන් ඔළුවම කරන්නේ සූත්‍ර දේශනා වරණ පාඩම් කරනවා. ඇයිද? ගාථා ටිකක් පාඩම් කරනවා. මේකත් සම්පූර්ණයෙන්ම නොමං කිය වැඩක්. භාගතුන් වහන්සේ දේශනා කරන ධර්මයේ බුද්ධත්වයට පත් පසු පිරිවරන් මංචකය දක්වා වසර 45ක් දේශනා කරපුවා. සූත්‍ර පිටිකේ තියෙනවා. මෙව සේරම කටපාඩම් කරගෙන දැනගෙන නිවන් දකින්න යන්න ඕන කියලා හිතනවා. ඒක ලොකුම මෝඩකම. එයි භාගතුන් වහන්සේ එක එක තැන මේ ධර්මයේ දේශනා කරද්දී ඒ තැන්වල මාර්ගඵලලාභී බිහි වුණා. පංගුව පැවිදිලා අරහත් බවට පත් වුණා. ඒ අරහත් බවට පත් වුණායින් පස්සේ ඉන්දියාව කියන්නේ විශාල දේශයක්. දැන් වායි පහසුකම් මොකවත් නැහැ. ගමනාගමන පහසුකම්, දුරකතන පහසුකම් ඒව මොකවත් නැහැ. හුදෙකලාවේ ප්‍රදේශවල ධර්ම ප්‍රචාරය කරමින් හිටියා. අවසානයේදී රහතන් වහන්සේලාවත් දැනගෙන හිටියේ නැහැ. භාගතුන් වහන්සේ දේශනා කළ සියලුම ධර්මී ඈත කෙරවුලක ඉන්න රහතන් වහන්සේ නමකට භාගතුන් වහන්සේ බැහැ දකින්න එනවා නම් ජීවිත කාලෙදී එක සැරයක් හෝ දෙකක් පමණයි. ඒකට සෑහෙන කාලයක් දුරුමග ගෙවල ඉන්න වෙනවා. මාස කිහිපයක් ඉඳලා ආයේ වඩිනවා. අනේ අවස්ථාවේ තමයි ඔය සැරි මුගලන් සහ අසූ මහා ශ්‍රාවකයෝ හම්බ වෙලා භාගතුන් වහන්සේ දේශනා කරලා ධර්මයක් ඉගෙන ගන්න. සමහරකට ඒකත් නැහැ. දැන් කොණ්ඩඤ්ඤ එහෙම නිතර ආවෙම නෑ ප්‍රසිද්ධියට. එහෙම අයත් ඉඳලා තියෙනවා. පුණ්‍යරහතන් වහන්සේ කමඨණක් අරගෙන භාගතුන් වහන්සේගෙන් රහත් බවට පත් වුණා. වෙන බණ ඉගෙනගෙන හිටියේ නෑ, ඉගෙන ගත්තේ නෑ. එයා සුණාපරන්තයට ගියා. ඒ සුණාපරන්තය කියන්නේ කොහෙද කියන එක නිතරම මම හිතන්නේ ওই අප්ගනිස්ථානේ පැත්තට. එතකොට අද මේ සමාධියක්වත් මොකවත් නැති එක්කෙනා සූත්‍ර දේශනා කටපාඩම් කරනවා. මේකෙන් ඇති වෙන ඵලෙ මොකද්ද? එයාටත් ඵලයක් නැහැ, අනිත් අයට ඵලෙකුත් නැහැ. අනිත් එක සූත්‍ර දේශනාවල අද තියෙන්නේ සම්පූර්ණ සූත්‍ර දේශනාව නෙවෙයි. සංගායනාව කරද්දී පාඩම් කරන්න පහසු වෙන විදියකට තමයි මේක සකස් කරලා තියෙන්නේ ගාථාව. ඒක සරලයි. ඒ සරලදී තේරුම් ගන්න පුළුවන්, හොඳින් තේරුම් ගන්න පුළුවන් රහතන් වහන්සේ නමකටයි. ඊළඟට සකෘදාගාමි අනාගාමි අයටත් මේක තේරුම් යනවා. එහෙම නැත්නම් පෘථග්ජන පුද්ගලෙ
මේ සූත්‍ර දේශනා බලලා කතන්දරයක් පමණයි ඉගෙන ගන්න. ඒක යථාභූතය ලබා ගන්න බෑ. එහෙම ක්‍රමයක් භාගතුන් වහන්සේගේ ශාසනයේ තිබුණේ නෑ. පිටක තුනකට බෙදලා මේ පිටක දෙකකට මුලදී බෙදී තුනක් මුන්නේ. මේ එකතු වුණේ සංගායනාවෙන් පස්සේ ප්‍රථම එදගන් අනද මහරහතන් වහන්සේ සහ ළඟම වැඩ හිටපු ඒ රහතන් වහන්සේලා පිරිසක් තමයි දැනගෙන ඉන්නේ. දැන් අද කරන්නේ වෙන්නේ ඒ සියලුම ධර්මී කටපාඩම් කරන්න හද. පංගුවක් අභිධර්මයක් කටපාඩම් කරන්න හද. අභිධර්මයක් කියලා දෙයක් පළවෙනි ධර්ම දේශනාව දිගත්තේ නෑ. අභිධර්ම යාය හුඟ පස්සේ සම්බුද්ධ පරිවාරණේ අවුරුදු 500කට පස්සේ මහායානිකයෝ කැඩිලා ගියා කොටස. වැඩි පිරිසක් මහායානෙට ගියා. තේරවාදෙට ඉතුරුනේ සුළු පිරිසක්. අන්න ඒ අය අතර අසගෝසාදි පඬිවරු හිටියා. ඔය කනිෂ්ක රජුගේ කාලේ මහායාන බුදු සමය වේගයෙන් ප්‍රචාරය කරා. ධර්මාශෝක රජු තේරවාද බුදු සමය ප්‍රචාර කරා වගේම කුෂාණ වංශික කනිෂ්ක රජු මේ මහායාන ධර්මයේ ප්‍රචාරය කරා. අනෙකෙන්දි මුන්න අස්සගෝසාදි පණිවුරු මේ අය අභිධර්මීය කියලා දෙයක් හැදුවා. නිර්මාණය කළා. ඒ බලලා තේරවාද භික්ෂුන් වහන්සේලා කිව්වා මේක වැරදි කියලා. වැරදි කියලා ඒගොල්ලෝ එකකුත් නිර්මාණය කරා. ඒක තමයි ඔය අද අභිධර්මයේ කියලා තියෙන්නේ. ඔය අභිධර්මයේ එනකොට ඉන්දියාවේ ලංකාවේ මිහිඳු මහ රහතන් වහන්සේ ඇවිදින් මේ රහතන් වහන්සේලා ගොඩක් පිළිලා. ඒ හින්දා මේ අභිධර්මයේ කියන ඔය අලුතෙන් පිටකි දක්වලා තියෙන අභිධර්මයේ නිවනට අවශ්‍ය නැහැ. අනික ඕක දේශනා කරා කියන්නේ සියුම් කයක් ඇති සත්වෙන්ද දෙවිවරුන්ට. දෙවිවරුන්ට දේශනා කරපු එක ඌලාරික ශරීරයක් ඇති මේ නාම රූපයක් ඇති අපිට ගැලපෙන්නේ නැහැ. ඒ වගේම කිසිම දෙනක අහන්න ලැබිලා නැහැ අභිධර්මයේ පාඩම් කරලා කෙනෙක් අඩු ගන්න සෝතාපන්නවත් වෙන්නේ නැහැ. මෙන්න මේ අභිධර්මයක් අරගත්ත මේ සුසුවි දර්ශකයෝ තමන්ගේ අඩු පහඩු වහගන්න ධ්‍යාන වඩන්නේ නැහැ. ධ්‍යාන වඩන්නේ නැහැ කියන එක නෙවෙයි සීලයත් අඩු වෙනවාමයි අනිවාර්යයි. ධ්‍යාන වඩන කෙනා තුල ශික්ෂාපද සමාදන් නියමක් නැති වුණත් ඉබේම සීලයක් රැකෙනවා. ඒ හින්දා මුල් කාලේ ධ්‍යාන වඩන අයම වැඩි වෙච්ච හින්දා භාගතුන් වහන්සේ අවුරුදු 20ක් යනතුරු විනය දේශනා කරේ නැහැ. ධ්‍යාන වඩන්නේ නැතුව නිකන් ධානය වලඳ වලඳ ඉන්න අයට තමයි මේ විනය දේශනා කරන්න උනන්නේ. අදත් අපි ශාසනයේ ධ්‍යාන වැඩිවීමට භික්ෂුව ඉදිරිපත් වුණොත් ඔය සමාධින් වෙන අවලාද බොහෝ දුරට අඩු වෙනවා. මොද පිරිසක්වත් ඉන්නවා සීල සම්පන්න පිරිසක්. තමන්ට පිනක් රැස් කරගන්න දානයක් දෙන්න පිරිසක් ඉන්නවා. තමන්ට නිමම් මග යන්න උපදේශයක් ගන්න පිරිසක් ඉන්නවා. අන්න එහෙම වෙනකොට තමයි මේ බුද්ධ ශාසනය සම්පූර්ණ වෙන්නේ. ඒ කියන්නේ ප්‍රතිවේද ශාසනය ඇති වෙන්නේ. අද භාවනා උපදේශයක් දෙනව නම් දෙන්නේ වැඩි හරියක් කවුද? මේ ශුෂ්ක විදර්ශනේ භික්ෂුන්. ඒ ගමන නම් අකට නම්බුනා භූමියක් ඇති. ප්‍රසිද්ධ ඇති. ඒක වෙනම දෙයක්. නමුත් ඒගොල්ලන්ගේ උපදෙස් ලබන ශ්‍රාවකයාට කවදාකවත් පැහැදිලි අවබෝධයක් නිර්වාණ මාර්ගයේ පිළිබඳ ලබා ගන්න බෑ. ඒක තැන් කීපයකින් සම්පූර්ණ වහලා ආරම්භයේදීම
සීල සමාධි ප්‍රඥා කියන එකට ප්‍රඥා සීල සමාධි ගාන්න එතන වැළුවා සම්මා දෘෂ්ටි ඇති කරා අවසානයේදී පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි දහයටපත් වීම සම්මා සමාධියයි කියලා භාගතුම වාසේ දේශනා කරපු එක විකෘති කරලා කිව්වා ඔය ධ්‍යාන වඩන්න ඕනේ ශනික සමාධියක් තියෙනවා කියලා සම්පූර්ණ බුද්ධ ධර්ම කරපිට ඇරිව්වා එවැනි දුර්මත තියෙන කෙනෙකුගෙන් තමයි අද බොහෝ දුරට බණ අහන්න වෙලා තියෙන්නේ භාවනා උපදෙස් ගන්න වෙලා තියෙන්නේ ඒකේ මොකද වෙන්නේ එන්නෙන්ද මේ ශාසනේ පරිහානියටපත් වෙනවා එලෙස පරිහානියටපත් වෙනකොට මොකද වෙන්නේ පිටින් එන විවිධ බලවේගයන්ින් මේක සුණු විසුණු කරන්න උත්සාහයක් දරනවා ඒක තමයි අද වෙලා තියෙන්නේ මේකට වරද මේ පිටින් එන කුමන්ත්‍ර වල වරද අපේ ශාසනයයි බාර ගන්න ඕනේ ශාසනයේ භික්ෂුව නිසි දහම් ප්‍රතිපදා විහිදන භාවනා කරන අය ධ්‍යාන වඩමින් විපස්සනා වඩමින් මාර්ගඵල ලබා ගනිමින් හිටියද කවදාකවත් අභ්‍යන්තරයට ඇඟිලි ගන්න පුළුවන් කමක් වෙන්නේ දම්බන් අනිත්‍ය කියන එකට පහර ගන්න කවුරුත් නැහැ. ඒවට නායකාමතුළු කතා කරන්නේ කවුරුවත් නැහැ. අනිත්‍ය ධර්මයේ අනිත්‍ය බවට පත් වෙන්නේ තමන්ගේ කැමැත්ත අකමැත්ත අනුව නෙවෙයි මේක ලෝක ස්වභාවය. ඉතින් ඒවායේ ගොඩක් තියෙනවා ඔවට ගැන කතා කරන කාලේ විලෝම් කරන්න අවශ්‍ය නැහැ මේ රාගු දන්නවාද? මෙවැනි දුර්මත ශාසනය තුළට ඇතුළු කරන්න පුළුවන් වෙලා තියෙන්නේ මෙන්න මේ අපේ අපි තුළ නිවැරදි ප්‍රතිපදාවක් නැති පිට එකයි. ඒ නිවැරදි ප්‍රතිපදාව නැති වෙන ප්‍රධාන හේතුව තමයි මේ සුෂ්ක විදර්ශනා පරපුර. ඒගොල්ල ධ්‍යාන පිළිගත්තේ නැහැ. සම්මා සමාධිය පිළිගත්තේ නැහැ. ඒ තුලින් ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිගත්තේ නැහැ. ආර්ය අෂ්ටාංග මාර්ගයේ පිළිගත්තේ නැත්නම් චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිගත්තේ නැහැ. චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිගත්තේ නැත්නම් ඒගොල්ලන්ගේ භික්ෂු භාවයත් නැහැ කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එහෙමනම් මොකද වෙන්නේ? තමා ලබා ගන්න සිව්පසෙන් ණය වෙලා නරක තැඟුමට යන එක තමා වෙන්නේ. ඒ නිසා මේ සුක්ඛ විදර්ශනාව ගැන දේශනා කරන භික්ෂුන් වහන්සේලා බොහොම ගැඹුරින් කල්පනා කරලා බලන්න. ශ්‍රාවකයෝ කෙරෙහි අනුකම්පා කරන්න. මේ බුද්ධ ශාසනය රැකගන්න ඕනේ කියලා හිතන්න. නිවැරදි ප්‍රතිපදාවට එන්න කියලා ඒ අයටින් ඉල්ලීමක් කරනවා මේ අවස්ථාවේදී. ඊළඟට මේ සුෂ්ක විදර්ශනාව කරගෙන යද්දී අහිමින දේවල් පිළිබඳව කෙටියෙන් නමුත් විග්‍රහයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. සුෂ්ක විදර්ශනාව තුළ පළඟ බඳලා වාඩිවීමක් හෝ ධ්‍යාන වැඩීමක් නැහැ. අන්න එතනින්ම ධර්මයෙන් භාගයක් ඉවර කරා. භාග්‍යතුන් වහන්සේ හැම වෙලාවෙම කියලා තියෙන ධ්‍යාන වැඩන්න කියලා. ඥාය බික්ඛු මාජප මාදු මාති කාම ගුණේ බමස්සු චිත්තං මාලෝව ගුලංගිලිපමත්තු මා කන්දි දුක්ඛ මිදන්ති දයමානෝ මහාන ධ්‍යාන සමාපatti වඩන්න ප්‍රමාද වෙන්න එපා ඔබේ සිත කාමේ භ්‍රමණය නොකරන්න ප්‍රමාදයට වැටි ලෝගුලි නොගිලින්න නිරේ වැටි අනේ දුකයි නොඩන්න මෙන්න සුඛ විදර්ශකේ ඉඳ දීලා තියෙන භාග්‍යතුන් වහන්සේ අවවාදී මහන්නේ ධ්‍යාන සමාපatti වඩන්න ප්‍රවාද වෙන්න එපා ඔබේ සිත කාමයේ භ්‍රමණය නොකරන්න ප්‍රමාදයට වැටිලා ලෝගුලි නොගිලින්න නිරේ වැටි අනේ දුකයි නොවඩන්න මේ ප්‍රමාද වෙන්න එපා කියලා දැන් මොකද මේ ධ්‍යාන වඩන්න බෑ කියන්නේ මේ ගොල්ලන් තියෙන ප්‍රමාදය මේගොල්ල කැමති
පැවිදි වුණා කියලා ඔය සූත්‍ර පිටකයෙන් බාණ්ඩයගෙන ධර්ම දේශනාවක් කරලා ශ්‍රාවකයන්ගේ ප්‍රසාදයක් අරගෙන ඉතින් ඔය වැදබිලා ඉන්නේ වෙන මොකවත් නැහැ මාධ්‍ය ටිකක් අල්ලගෙන ප්‍රචාරයක් කරගන්නවා ගෝලියෝ ටිකක් හදා ගන්නවා ඕක තමයි බලාපොරොත්තු ප්‍රමාදී තමයි තියෙන්නේ ඊළඟට මේ ප්‍රමාද වෙනකොට මොකද වෙන්නේ සිත කාමයේ ගිලෙනවා ඒක වෙලා නැද්ද? වෙලා තියෙනවා. ඒඳ භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ප්‍රමාද වෙන්න එපා. ඔබේ හිත කාමයේ භ්‍රමණය කරන්න එපා කියලා. ඒ වගේම භාගතුන් වහන්සේ දේශනා කරනවා ප්‍රමාදෙට වැඩි ලෝකී නොගලින්න කියලා. මේක තේරුම් මොකද්ද? භාගතුන් වහන්සේ කීප වතාවක්ම දේශනා කරලා තියෙනවා. භික්ෂුව මහානකම වරදියට අල්ලගත්තු නිරේට යන්න වෙනවා කියලා. අද භික්ෂුව මහානකම හරියට අල්ලගෙන තියෙන වරදියට අල්ලගෙන තියෙන්නේ. භාවනා නොකරන අනිත් භික්ෂුන් ගැන වාසිලා ගැන මේ සඳහන් කරන්නේ. මේ භාවනා කරනවා කියන කියන අය මොකද්ද කරන්නේ? සම්පූර්ණ වරදියට අල්ලගෙන තියෙන ධර්මයේ මහානකම වැරදියට අල්ලගෙන තියෙනවා. මහානකම වැරදියට අල්ලගත්තොත් මොකද වෙන්නේ? අපායේ ලූගිලි ගිලින්ඩයි වෙන්නේ. නිරේ වෙටි අනේ දුකයි අඬන්ඩයි වෙන්නේ. ඇයි එහෙම වෙන්නේ? අනුන්ගෙන් ලැබෙන සිව්පසේ අරගෙන ජීවත් වෙලා තමන් නිසි ධර්ම මාර්ගේ යන්නේ නැතුව අනුන්ට ඒක පැහැදිලි කරන්නේ නැතුව ඉන්නවනම් ඒක මහා පාපයක් කියලා භාගතුන් වහන්සේ තේරුම් ගන්නවා. ඒ අනුව භාගතුන් වහන්සේ දේශනා කරා කුසතන අත පත්‍රේ වැරදියට අල්ලගත්තු තමන්ගේ අත කැපිනවා වගේම මහලකම වැරදියට අල්ලගත්තොත් එයා නිරේට යනවා කියලා. මේ පිළිබඳ දේශනා කරන කනගාටු. නමුත් මේ සත්‍ය වැහුවොත් දිගටම වැහිලා බුද්ධ ශාසනය විනාශ වෙලා යනවා. මෙන්න මේ හිඳ කවුරු විරුද්ධ වුණත් කවුරු අකමැති වුණත් මේ සත්‍යය දේශනා කරන්න ඉදිරිපත් වෙනවා. බෞද්ධ භික්ෂුවක් නම් අනිවාර්යයෙන්ම ධ්‍යාන සමාපatti වඩන්නම ඕනේ. ඒ සඳහා දැඩි සීලයක හික්මෙන්න ඕනේ. එහෙම ඉඳලා විපස්සනා භාවනාව වඩන්න ඕනේ. වැලීමෙන් සම්මා සමාධියට පත් වෙලා මාර්ගඵල නිවන කරා යන්න ඕනේ. අන්න ඒකයි භාගතුන් වහන්සේ දුන්නු අවවාද. අද මේ කරන්නේ මොකද්ද? අද මේ වෙනකොට භාවනා මධ්‍යස්ථාන ඉදි කරන්න කියලා කෝටි ගාණක් මේ රටේ සදහැවත් උපාසක උපාසිකාවන් වියදම් කරලා තියෙනවා. විශාල ප්‍රාර්ථනා තබාගෙන තිබුණා. ඒ සියල්ලම බිඳ වැටුණා. අද බොහෝ භාවනා මධ්‍යස්ථාන, ඒ කියන්නේ සුක්ෂ්‍ය විදර්ශනා භාවනා මධ්‍යස්ථාන වැහිලා ගිහිල්ලා. ඒවයි වත්කම් රැ ගන්න හින්දා එක නමක් දෙන්නේ නතර කරලා තියෙනවා. ඒ ඇත් ඉන්නේ අපහසුයි. මොකද ඒ තැන්වල භූතයෝ පිරීලා. කවුද මේ භූත ලෝකෙට ගිහිල්ලා ඉන්නේ? බැඩි හරියක් ඒ තැන්වල මේ හිටපු අයමයි. මේවා කියන්නේ වගකීමක් ඇතුවයි. එයින්ද ඉන්න යත් අපහසුයෙන් ඉන්නවා. ඊළඟට මේ ධ්‍යාන නොවැඩීමෙන් වෙන්නේ සම්මා ආර්ය අෂ්ටාංගික මාර්ගය කිසිම විදියකින් සම්පූර්ණ වෙන්නේ නැහැ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා නත්ති ඥානං අපඤ්ඤස්ස පඤ්ඤා නත්ති අඤ්ඤයතු යම් ඥානංච පඤ්ඤාච සබේ නිබ්බාන සාන්තිකේ කියලා. ධ්‍යාන නෝඩම කිනාට ප්‍රඥාව නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේම සඳහන් කරලා තියද්දි මේ කිසියම් පිරිසක් ධ්‍යාන නෝඩ ප්‍රඥා භාවනාව කරනවා කියන එක බුද්ධ වචනේ කෙලෙසීමක්.
භාගතුන් වහන්සේට අවමන් කිරීමක්. එවාගේම තමන් අගතියට යන්න දුගතියට යන්න පාර කපා ගැනීම. ඊළඟට ධ්‍යාන නෝඩන කිනාට ප්‍රීතිය පස්සතිය සමාධි වැනි බොජ්ජංග ඇති ධර්මයන් ඇති වෙන්නේ. ප්‍රීතිය පස්සතිය කියන්නේ බොජ්ජංග ධර්ම. සමාධිය කියන්නේ බොජ්ජංග ධර්මයක්. උපේක්ෂාව කියන්නේ බොජ්ජංග ධර්මයක්. සුෂ්ක විදර්ශකයට වඩන්න පුළුවන් සති බොජ්ජංගිය සහ ධර්මවිචේ බොජ්ජංගි පමණයි. එතනින් එහාට යන්න බෑ. පහක් ඉතුරු වෙනවා. නමුත් ධ්‍යාන වඩපු කෙනාගේ සති බොජ්ජංගි ප්‍රබල වෙනවා. ධර්මවිචේ බොජ්ජංගි වඩා ප්‍රබල වෙනවා. එයාට ඉතුරු බොජ්ජංග ධර්මයන් නිරායාසයෙන් වැඩෙනවා. අවසාන උපේක්ෂාවට පත් වෙනවා. ඊළඟට සුෂ්ක විදර්ශකයින්ට කවදාක්වත් මාර්ග ඵලයකට පත් වෙන්න බෑ. ඔය ශනික සමාධියක් කියන එක බුද්ධ ධර්මෙ නෑ. සම්මා සමාධිය කියන එක තමයි හැබෑ වචනේ. ඊළඟට මේ සුඛ විදර්ශකින් තුල බරපතල වරදක් තියෙනවා. මේ අධ්‍යාත්මික දියුණුව කියන එක මේ පාපුවෙන් ඉහළ පොඩ්ඩක් තමා තියෙන්නේ කියලා නෑ. මුළු සිරුරම තියෙනවා. මේ ධ්‍යාන වඩනකොට විදර්ශනා වඩනකොට අවසානයේ මොකද වෙන්නේ? රහත් වෙනකොට පහළ තියෙන ලිංගේන්ද්‍රියන් ආශ්‍රිතව මේ කාමාසාව ඇතිකරන්න හේතු වන්නා වූ ශක්තියක් යම් තිබුණද ඒ ශක්තිය ඌර්ධව ගමන් කරලා සිරස මතටපත් වෙනවා. අන්න ඒකට තමයි නිවන කියන්නේ. එයාට කාමයේ සම්පූර්ණ ප්‍රහීණ වෙලා ඉවරයි. ශූන්‍යතා අවබෝධයත් එක්කලා මෝහය නැහැ, ද්වේෂය නැහැ. ඒ තත්ත්වයට පත් වෙන දීර්ඝ විස්තරයක් ඒ පිළිබඳව මට කියන්න වෙලාවක් නැහැ. කෙටියෙන් කියවුනේ මෙවුව මොකවත් ඔය ශනික සමාධිය වෙනවද නැහැ. ශනික සමාධිය කියන්නේ මේකයි. ඔය කොන්ද වකුඩු කරගෙන කාලයක් ඉතින් අපහසයෙන් විදර්ශනා කරමින් ඉන්නවා. ඉන්නකොට එකපාරට නිින්දකට ගිහිල්ලා හැරෙනවා. එතකොට හිතනවා මම සමාධියකට ගියා කියලා. ඔන්න ඕක තමයි ශනික සමාධිය කියන්නේ. ඔය ශනික සමාධියට පත් වෙච්ච භික්ෂුන් වහන්සේලා මට හරියට හම්බෙලා තියෙනවා. හම්බුණා මේගොල්ලන්ට තියෙන එකම ලෙඩේ භූත ලෙඩේ. නමුත් පළවෙනි දහයටවත් පත් වුණා නම් කෙනෙකුට ඒ ලෙඩ හැදෙන්නේ නැහැ. දැන් රහසක් නෙවෙයි ලංකාවේ භාවනා මධ්‍යස්ථාන වල විහාරස්ථාන වල වැඩිහිරියක් කරන පිරිත් දේශනා සාන්ති කර්ම. බෝධි පූජාව කියන්නේ සාන්ති කර්මයක්. මේ වල මුල් තැන දීලා ඉන්නේ ඇයි? අමනුෂ්‍ය ග්‍රහණය වැඩි වෙලා. නිසි ධර්ම ප්‍රතිපදාවෙන් තොර වෙනකොට එවැනි තත්ත්වයක් උදා වෙනවා තමයි. මෙන්න මේ தත්ති උදා වෙන්න හේතුුනේ ඔය සුෂ්ක විදර්ශනා භාවනා ක්‍රමයයි. ඊළඟට සෑම ඵල සමාපත්තියක් කියන්නේම ධ්‍යාන විශේෂයක්. මේ ඵල සමාපත්තිය වලපත් වෙන්න බෑ කවදාකවත් ශනික සමාධියෙන් හෝ සුෂ්ක විදර්ශනාවෙන්. ඊළඟට හතරින් දහයටපත් වෙනකොටම එයා තුල වැළෙන්න ඕන ධර්මයක් තමයි විමෝක්ෂ මුඛ තුන වැළෙන්න අරින්න ඕනේ. විමෝක්ෂ මුඛ ධ්‍යාන නොඩපු එක්කෙනාට වැළින්නේ නැහැ කවදාවත්. මේ විමෝක්ෂ මුඛය කියන්නේ අපි උදාහරණයක් අනිමිත්ත විමෝක්ෂ මුඛය කියන්නේ අනිත්‍යානුපස්සනාව වඩන්නේ. මේ ධ්‍යාන ශක්තිය කොඳුර හැන්දී ගිහිල්ලා හිස මුදුනට ගිහිල්ලා මලක් වායි පිපෙන.
ඒක නිවන වළඳන මුඛයක්. ඒකේ ආරම්භයේ කොයිද? මේ කුඳුරැහෙන මුල. එතන ඉඳලා මේ විඥානේ තියෙනවා. මේ සුක්ෂ විදර්ශක හාමුදුරුවෝ හිතලා තියෙනවා විඥානේ තියෙන ඔළුවේ විතරයි කියලා. නෑ, ශරීරේ හැමතැනම තියෙනවා. මේ කොඳුරහන ආශ්‍රීය තමයි බහුලව තියෙන්නේ. ශරීරෙ බෙදන්නේ ස්නායු පද්ධතිය තුලින්. මේ විමෝක්ෂ මුඛ එකක්වත් වෙලින් ඉන්නේ. අපේ නේද ධානය ශූන්‍යතා ධානය කොහොමවත් වෙලෙන්නේ බෑ. ශූන්‍යතා ධානයේ වැඩෙන්නේ මේ නලල මැද තියෙන නිමිත්ත මුල් කරගෙන තමයි ශූන්‍යතාවේ පැතිරලා යන්නේ. එහෙම පැතිරලා යනකොට ඒකත් සිරුරේ පහළ මූලාධාරයේ ප්‍රජන්න ඉන්ද්‍රියන් ආශ්‍රිත ප්‍රදේශයක සම්බන්ධයි. අන්තිමේදී අරහත් ඵලයටපත් වුණායින් පස්සේ මොකද වෙන්නේ? අරහත් ඵල සමාපත්තියේදී මෙන්න මේ මූලාධාරයේ එහෙම නැත්නම් ප්‍රජන්න ප්‍රදේශ මුල සහ හිස් මුදුන අතර කිසියම් සම්බන්ධතාවයක් දැනෙන්න පටන් ගන්නවා. ඉන්නින්ද වැඩි වෙනවා. අන්න ඒ ටික මොහොතක් යනකොට මේක දිදුලන්න පටන් ගන්නවා. ඒක ශරීරයෙන් පිටත් මේ ආලෝකයේ විහිදෙනවා. මෙන්න මේක තමයි රහතන් වහන්සේ කෙනෙක්ද නැද්ද කියලා දැකලා බාහිරින් අඳුන ගන්න තියෙන එකම සාක්ෂි. පළඟ බඳ ගන්න නැතුව ඉඳපු අයට, ධ්‍යාන වඩපු නැති අයට, ඔය සරම සමාධි කියන අයට මේ සත්‍ය උදා වෙනවද නැහැ. ඒ නිසා මේ සුක්ෂම විදර්ශනා ක්‍රමය කියන්නේ අද මේ බෞද්ධ විරෝධී කණ්ඩායම විදේශීය රටවලින් උදව් ඇතුව මේ බුද්ධ ශාසනය ධර්මය විනාශ කරන්න විශාල වැඩපිළිවෙළක් ගෙනියනවා. මගේ අදහස නම් ඒ ඇයට වැඩියෙන් මේ ශාසනය විනාශ කරන්න විශාල හානිකර දෙයක් කරේ මේ සුස්ක විදර්ශක භාවනා ගුරු පරම්පරාවයි. ඊළඟට බලන්න, අද රටේ ගමකට දෙකට එක පන්සලක් තියෙනවා. නමුත් දේවාල තියෙනවා හතරක් පහක්. මේ දේවාල කියන්නේ මොනවද? මේ ලෝකේ ඉඳලා මිය ගිය අය කාගේ හරි තමගේ හිතුවට ආවිස වෙනවා. පෙරේතේ පොයගේ කරේ කවුරු හරි බෙලා. මායම් වෙනවා. ආන් එතකොට දේවාලයක් හදාගන්න. එහෙම හදාගත්තුවන්නේ. ඉතින් මේ නිසා අද අපිට පේන දෙයක් තමයි පන්සලකට යන්නේ පෝය දාට විශේෂ පින්කමක් තියෙන දාට විතරයි. සමහර දවස්වල පන්සල් තියෙනවා කවුරුවක්වත් නැ ඉන්න කීප දෙනා විතරයි. නමුත් දේවාල වල හැම වෙලාවෙම පිරිලා. අතුරු සිදුරු නැහැ. මේකට හේතුව මොකද්ද? මේ වැරදි දහම් ප්‍රතිපදාවෙන්ද? මෙන්න මේ සුෂ්ක විදර්ශනා ප්‍රතිපදාවෙන්ද? අපේ රටේ බුද්ධ ශාසනයේ ප්‍රතිවේද ශාසනයේ විනාශ වුණා. ඒ විනාශය උണ്ട අපේ ශ්‍රාවකයන්ට විශාල කරදරයක් වුණා. ඒක තමයි අමනුෂ්‍ය බය ඇති වුණා. ධ්‍යාන වඩන භික්ෂුවක් ළඟ වූ ඉන්න ප්‍රදේශකවත් ඒ විදිහේ කරදර කරන අය ඉන්නේ. යනවා ඒගොල්ලෝ සතුටු වෙනවා. මොකද මෛත්‍රියයි ධ්‍යාන වඩනින්ද. මෛත්‍රී ධ්‍යාන වඩද්දි අමනුෂ්‍යත් ප්‍රිය වෙනවා. ඒගොල්ලොත් කැමති. මේ නිසා සිද්ධ වෙලා තියන්නේ අද අමනුෂ්‍ය බලවේගෙන් නැතු වෙලා බෞද්ධයන් සෑහෙන කොටස. ඒගොල්ල නිතරම යන්නේ දේවාල කරලා. පන්සලට යනකොට වැඩියෙන් ඒ තැන් වලට යනවා.
පන්සලේ හාමුදුරුව මොනවාරි කියන මෙන්න මේ විදිය කරන්න කියලා. මේකනින් අර අනිත් කෙනින් පිට කරනවා. මොකවත් කරන්නේ නැහැ. නමුත් දේවාලින් කිව්වොත් මෙන්න මෙහෙම කරන්න කියලා උදේට තනි කකුලෙන් පෑ පෑ ඉන්න කිව්වොත් ඒත් ඉන්නවා. එයි මේ. ඒ තරම් බියටපත් වෙලා ශ්‍රාවකයා. වෙන පිහිටක් නැති වෙලා. ඒ හින්දා අර මිත්‍යා දෘෂ්ටික කෙනෙක් කියන උපදේශ උනත් පිළිගන්නවා මේකින්වත් මට සුවයක් ලැබෙයිද කියලා. මේ විදිහේ සුස්ක විදර්ශක භික්ෂුන් වහන්සේලාගේ තමයි කියන්නේ මේ ශාසනයේ ශ්‍රාවකයෝ අසරණ බවට පත් වෙලා තියෙනවා. භික්ෂුන් වහන්සේලා මේ අමනුෂ්‍ය බියින්ද අසරණ බවට පත් වෙලා තියෙනවා. මෙන්න මේකට ප්‍රධාන හේතුව ලංකාවේ තියෙන සුස්ක විදර්ශනා ගුරු පරපුරයි. ඒගොල්ලෝ නොහිටියනම් දැන් අද හරි නිවැරදි භාවනා ක්‍රමයක් කරන්න බැරි මොකද? ඒගොල්ලන්ගේ අර වැරදි මතවාදී තවත් පතුරවනු. අපායට යන්න පාර කපා ගන්න. තමන් එක්කලා යන්න පිරිසක් එකතු කර ගන්න. ඒකෙන් කරන්නේ. මේ විදිහේ විශාල හානියක් ලංකාවේ ශාසනයට ඇති වෙලා තියෙනවා. ඊළඟ ධ්‍යාන වඩද්දී විශාල පුනර්ජීවනයක් ලැබෙනවා ශරීරෙට. සීතකය දෙකට. ඒ තුලින් භික්ෂුවට සාන්තිව තමන්ගේ ගමන ඉදිරියට යන්න පුළුවන්. ඔය සාන්ති කර්ම නොකර. ඊළඟට මේ තවත් විශේෂ දෙයක් තියෙනවා. ධ්‍යාන වඩන කෙනා පළවෙනි දැහැන්ටපත් වෙලා විදර්ශනා කරා. එයාට සුද්ධාවාස දෙවියන් අතරට යන්න පුළුවන් කියලා අපි සූත්‍ර දේශනාව පෙන්වුවා. අපි ධ්‍යාන වඩලා අපි උනත් දැන් කියන්නේ ඉස්සෙල්ලා මෛත්‍රී ධ්‍යානෙට තමයිපත් වෙන්න කියන්නේ. ඊට පස්සේ තමයි ආනාපාන සති භාවනාව ධ්‍යානෙටපත් කරන්නේ. ඒක ඉතාම සාර්ථක ක්‍රමයක්. ඊට පස්සේ යාට අපි උපදෙස් දෙන්නේ මේ මෛත්‍රී භාවනාව අප්‍රමාණ චේතු විමුක්ති දක්වා වර්ධනය කරගන්න ආකාරයයි උගන්වන්නේ. යම් කෙනෙක් මෛත්‍රී දැහැනින් අප්‍රමාණ චේතු විමුක්තියට පත් වුණා නම් ඒ තරම් පිනක් ලෝකේ වෙන්නේ නැහැ. එයාගේ මෙලව ජීවිතය සාර්ථකයි, පරලොව ජීවිතය සාර්ථකයි. භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මේ මෙත්තා විහාර භික්ෂුව සංකාරු පීක්ෂා ඥානය ලැබනවා කියලා. මෙහෙම කොච්චර සරල තියෙනවද මේ ලොකු සූත්‍ර දේශනා ඇහිලා කිව්ව එච්චර අවශ්‍ය නෑ. ඒව එපා කියනවා නෙමෙයි, ඒව අවශ්‍යයි. තමන්ගේ බලාපොරොත්තු කිසියම් දුරට ඉටු වුණයින් පස්සේ තමයි මේ සූත්‍ර දේශනා බලන්න ඕනේ. මොකද යම් යම් අර්බුද ගැටලු ඇති වෙනකොට ඒවට මේ සූත්‍ර දේශනා අනුසාරයෙන් තමයි කරුණු ඉදිරිපත් කරන්න වෙන්නේ. නැත්නම් අපේ හිතුවට අනුව කරන්න වෙයි. එතකොට සූත්‍ර දේශනා අවශ්‍යයි. ආරම්භයේදී මේ සූත්‍ර දේශනා සීරම කියලා පටන් ගන්නවා කියන එක තමයි අනිත් මේ කාරණේ මේ බුද්ධ ශාසනය විනාශ වෙන්නේ. ප්‍රතිවිද ශාසනය. ඊළඟට තව එකක් තියෙනවා. අද තියෙන්නේ මෙහිරි අලින් කෑ ගහන්නේ ගාත කියන එක. ඕක තමයි කවුරුත් උනත් දෙන්නේ. මොකද ලාභ සත්කාර කීර්තිවංශා ගන්නනේ. එක එක විදියෙන් ගායනා කරනවා. මේකත් භාගතුම වාසේ එපා කියලා තියෙනවා. එපා කියවල මේක ගැන තැකීමක් නැත්තේ ඇයි? ඇත්තටම ධ්‍යාන වඩන භික්ෂුවකට භික්ෂුවරෙන් ගාථා කියන්න බෑ. ඒක වැරදි කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. භික්ෂුවරෙන් කියන එක. භික්ෂුවරෙන් ධර්ම දේශනා කරොත් ගාථා කිව්වොත් මොකද වෙන්නේ? එයාගේ ධ්‍යාන ශක්තිය අඩු වෙනවා. පිරිහින්න බලනවා. භාග්‍යතුන් වහන්සේ ඒක දක්වලා තියෙනවා ගීතස්සර සූත්‍රයේදී. භික්ෂුවරෙන් බණ කියන්න ඔහුගේ සමාධියත් බිඳී කියලා.
මෙන්න මේ විදිය සමාධියක් නැති ශාසනයක් තුල අවසානදී අද ඇති වෙලා තියෙන්නේ ගීත රාවයේ මුසු වෙච්ච ධර්මයේ වචන මැදි වෙච්ච හඬක් පමණයි. එතන ධර්මයක් නැහැ. මේ විදිහේ අවාසනා තත්ත්වයට අදපත් වෙලා තියෙනවා. ඒකට හේතුවක් මේ මුල් කාලේ ඉඳලම ලංකාවේ ධ්‍යාන වඩන්න එපා කියලා වැඩන්නේ කියලා ඉදිරිපත් වූ දුර්මතය නිසායි. එවැනි දුර්මතයක් ඉදිරිපත් කිරීමෙන් ශාසනයක් විනාශ කරන්න හේතු වුණා නම් ඒකේ පාපේ කෙබඳුද කියලා කල්පනා කරලා බලන්න. එවන යන්න කොහටද කියලා කල්පනා කරලා බලන්න. ඇයි මේ ටික හිතලා දැම්වත් ඔය වැරදි ප්‍රතිපදාවේ මිදෙන්න බැරි? යම් කෙනෙකුට මනුලවේදී ලැබෙන ඔය ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වාගේද පරලොවේදී දුගතියට ගියොත් ඇති වෙන්න තියෙන දුක? ඇයි මේ යම් යම් භික්ෂුන් වහන්සේලා කම්පල අදහන් නැද්ද? මොකද්ද මේ වෙලා තියෙන්නේ? භික්ෂුන් වහන්සේලා කුසල් අකුසල් අඳුරන්නේ නැහැ. පින්පව් අඳුරන්නේ නැහැ. මේ දැන දැනම පාප කර්ම කරනවා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා කාම උපාදාන වලට වැඩි බලවත් දෘෂ්ටි උපාදාන කියලා. මේ සුක්ෂ බිදර්ශක භික්ෂුව විසින් තම සැදැහැවත් ශ්‍රාවක ශ්‍රාවිකාවන් දෘෂ්ටි උපාදානයකට නෙමෙයිද දාලා තියෙන්නේ? ඒක මොනතරම් පාපයක්ද? ඒ දෘෂ්ටි උපාදානයට පත් වෙච්ච අයට කවදාකවත් නිර්වාණ මාර්ගයෙන් ප්‍රයෝජනයක් ලබා ගන්න බෑ. අවසාන කාලෙදී අමනුෂ්‍ය ග්‍රහයකට පත් වෙලා මරණ මංජිගෙදී අමනුෂ්‍යව මැදගෙන යනවා ඒගොල්ලෝ ඉන්න තැනකට. මේක තමයි මෙන්න මේ විදිය අභාවාචික සිද්ධිය සිදුවී බුද්ධ ශාසනය තුල විද්‍යාමාන වෙන විට මොකද වුණේ? බොහෝ අය කලකිරුණා. අනේ කලකිරීමෙන් ඉන්නකොට මොකද වුණේ? විදියසුලින් ඇවිදින් මේ දහම් ප්‍රතිපදාවට විරුද්ධ විශාල වශයෙන් දුර්මත ඉදිරිපත් කරලා විවේචනය කරා. ඒකත් පිළිගන්න පිරිසක් ලංකාවේ ඇති වුණා. මේ නිසා අවසානයේදී කියන්න තියෙන්නේ ලංකාවේ නිර්මලව පැවතිච්ච ථේරවාදී බුද්ධ ශාසනය ක්‍රමයෙන් අභාවයට පත් වුණා. ප්‍රතිවේද ශාසනය කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති පිරිසක් බවට පත් වුණා. උපසම්පදා කර්ම වායි දේව සිද්ධ වුණාද? ඒව අධ්‍යාත්මික කර්මනේ. බාහිරින් කරන දේව සහතික ප්‍රදානයක් පමණක් බවට පත් වුණා. අවසානයේදී භික්ෂුව පාපයට බිය නැතුව ගියා. කම්මලේ ඉන්න බල්ලා අකුණුසැලට බිය නැතුව වාගි. පන්සලේ ඉන්න හාමුදුරුවෝ පාපයන්ට බිය නැතුව ගියා. පින්පව් දන්නේ නැති විදිහට තමා අද කටයුතු කරන්නේ. එලෙස කටයුතු කරන අය ශ්‍රාවකයාට උපදෙස් දෙනකොට ශ්‍රාවකයා පිළිගන්නවද? නැහැ. එවැනියට ගරු කරනවද? නැහැ. නමුත් මේ ධර්මයේ යම් යම් පිරිස අතර තියෙනවා. අන්න ඒ වෙලාවේ සූත්‍ර දේශනාවක් වැදගත් වෙනවා. මේ සූත්‍ර පිටකයේ සිංහලට පරිවර්තනය වෙලා තියෙනවා. අපේ රටේ පමණක් නෙවෙයි විදේශික අයත් බලනවා. ඉංග්‍රීසි පරිවර්තනය ධර්මයේ වල්ලන්න බැරි තත්ත්වයට පත් වෙලා තියෙනවා.
දැන් නැවතත් සැලකිය යුතු පිරිසක් ධ්‍යාන වැඩමින් භාවනා කරනවා. නමුත් භික්ෂුන් වහන්සේලා සම්බන්ධයෙන් යමක් කියන්න බෑ. හේතුව භික්ෂුවක් නිවැරදි කරන්න හරි අමාරු. ඒගොල්ලන්ගේ නිකාය ගුරුකුල තියෙනවා. ඒවායින් කියන දෙයට පිටින් ගියොත් ඒගොල්ලන්ට ආරක්ෂාව නැතුයි කියන බය තියෙනවා. ඒ නිකාය ගුරුකුලයට බාහිරව අදහස් දරුවොත් ප්‍රතිපදාවේ ගියොත් එයාට එතන ඉන්න බැරුව යනවා. එතකොට එයා බය වෙනවා කොහෙද මං ඉන්නේ මට ආරක්ෂාව කියලා. ඒ හින්දා කුටු වෙලා ඉන්න සමහරක් ඉන්නවා. නමුත් මේ පින්වත් භික්ෂුන් වහන්සේලාට මේ අවස්ථාවේදී පැහැදිලි කරන්න ඕනේ කවදාකවත් බිය වෙන්න එපා. යම් භික්ෂුවක් මේ රටේ නිසි සීල සමාධි ප්‍රඥා ප්‍රතිපදාව යනවනම් පාත්‍රයේ අතරගත්තු පින්ඩාහාරය ඉගවෙන්නේ නැහැ. පින්වත් ශ්‍රාවකයෝ ඉන්නවා ආරක්ෂා කරන්න. ඒ නිසා ඔය කෑමට ආස වෙලා ඉන්න එපා. දැන් මමත් එහෙම තමයි දැන් අවුරුදු 10ක් විතර ඉන්නේ. පින්නපාතේ වඩින්න පුළුවන් කාලේ වැඩියා. අනික් කාලේ වයසයි දැන් දෙයි කාට වඩින්න බෑ. මොනවා හරි එක වෑංජනයක් හදාන වළඳන. ඒ වුණා කියලා මට කිසිම අපහසුවක් දැනෙන්නේ. හැම වෙලාවම කය තුල ධර්ම ප්‍රීතිය පවතින ධානයත් එක්කල මුසු වෙච්ච. ඒ ප්‍රීතිය මෙපමණයි කියලා කියන්න වචන නැහැ. ඒ පස්සද්ධිය මෙපමණයි කියලා කියන්න වචන නැහැ. ලෝකේ ඉන්න ලොකුම ධනකු වීරයට වැඩිය මම සැප විඳිනවා. ඒ වගේම අපි ධ්‍යාන වඩන උපාසක උපාසිකාව විඳිනවා. මෙන්න මේ විදිහට භාගතුම වාසේ දේශනා කරේ මේ නිර්මල ධර්මයේ තුල තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ එකම ප්‍රීති ගංගාවක්. ඒ ප්‍රීති ගංගාවේ ධ්‍යානයේ නැමැති ඔරුවට නැගලා නිර්වාණය නැමැති මහා සමුද්‍රය කරා ගමන් කරන්නයි තියෙන්නේ. දැන් මොකද වුනේ? ඔරුව කැඩුනා, ගඟට වැටුණා, ගිරුණා, මැරුණා, පංගුවක් ගල්පරවල හැප්පුණා, කිඹුල්ලු කෑවා, විනාශ වෙලා ගියා. ඇයි? ධ්‍යාන වැඩිවීමට ගැරහපු හින්දා ධ්‍යාන වැඩිවේ නෑ උඟ දිනේ. නමුත් දැන් අපි පැහැදිලිවම කියනවා ධ්‍යාන වැඩිවීමට ගැරහිවේ පෞකාරිය. දැනුත් පෞකම් කරන්න ඕමය. ඒ නිසා පින්වතුනි පින්වතියනි වහ වහාම සරණාගමෙන් නිසි ලෙසපත් වෙලා ආර්යකාන්ත සමාධි සම්පතිනේ පිහිටලා දැහැන්ගත වෙන්න උත්සාහ කරන්න. ඒ සඳහා අවශ්‍ය ධර්මයන් අපි ප්‍රකාශ කරලා තියෙනවා, පොත්පත් ලියලා තියෙනවා. ඊට පස්සේ සතර සතිපට්ඨානේ භාවනා ටික වඩාන යන්න. එච්චරයි. ඒ ධ්‍යානයත් ප්‍රඥාවත් තුළින් ඔබට වඩවටත් මේ ධර්මයේ තේරෙන්න පටන් ගන්න අවසාන ජාභ්‍යන්තරි. පිටින් එන උපදේශ ඕන මුලදී තරයි. මේ ධ්‍යානයේ තියෙන විශේෂ තත්වයක් තමයි ඒක. තමන්ද මේ අවබෝධ වෙනවා ඒ ට්‍රැක් එකට වැටුණායින් පස්සේ. ඒ අතරදී ඔබ ධර්ම ශ්‍රවණය කරන්න ඕනේ. කල්‍යාණ මිත්‍රී සේවනය කරන්න ඕනේ. ප්‍රතිපදාව ගැන නැවත නැවත අහලා බලන්න ඕනේ. ඒ සියරටම වැඩියෙන් ඔබේ යෝනිසෝ මනසිකාරය පවත් ගන්න ඕනේ. මෙන්න මේ යෝනිසෝ මනසිකාරය තමයි හුඟ දෙනෙකුට නැත්තේ. නමුත් ධ්‍යාන වැඩිමත් එක්කලා යෝනිසෝ මනසිකාරය ඉතාත් තියුණු වෙනවා. අන්න එකයි භාග්‍යතුන් වහන්සේ ධ්‍යාන වලම කෙනාම නිවන් සුව විඳී කියලා දේශනා කරලා තියෙනවා. දැන් බලන්න භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මාප මාද මනු යුංජීත මාකා මරති සන්තවං අප මත්තෝ ජායන්තු පප්පෝති විපුලං සුඛං. මේ ධම්මපදී ගාථාංග 27.
භික්ෂුවට කියනවා ප්‍රමාදේ නොයදෙන්න පංච කාමයේ නොයලෙන්න අප්‍රමාදීව ධ්‍යාන වඩන තැත්තාම පරම සැපේ වූ නිවන්සුව ලබයි කියලා. ඇයි මේ භාගතුන් වහන්සේ වැරදිලා කියුණා කියලාද කියන්නේ? එහෙම නැත්නම් මේ ධර්මපදේ ගාථා වැරදි කියලාද කියන්නේ? මොකද්ද මේ සුසුක විදර්ශන භික්ෂුන් වහන්සේලා කියන්නේ? මේ භාගතුන් වහන්සේ කියන ධ්‍යාන වඩන තැනත්තාම පරම සැපේ වූ නිවන්සුව ලබයි කියලා. මෙතනදී භාගතුන් වහන්සේ මෙහෙම කියන හේතුව මේකයි. ධ්‍යාන වඩපු කෙනා තුළ ඉබේම විදර්ශනා වැඩෙන්න පටන් ගන්නවා. අමුතේ වඩන්න කියලා උත්සාහ ගන්නවා. එතනදී ගුරුවරයෙකුගෙන් ධර්මය අවශ්‍ය වෙනවා. කල්යාණ මිත්‍රයෙකුගෙන්. ඒ කල්යාණ මිත්‍රයට බොහෝ කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. බොහොම සරලව ටිකක් කියපුවාම එයා තේරුම් ගන්නවා. පෑ ගණන්, වරු ගණන්, අවුරුදු ගණන් සූත්‍ර දේශනා කටපාඩම් කරවන්නේ. හැබැයි කල්යාණ මිත්‍රයා ඒ සූත්‍ර දේශනා තියෙන්නේ තීරම දැනගත්තු කෙනෙක් කල්යාණ මිත්‍රයෙක්. ඒ තුලින් එක එක්කෙනාට උන ධර්මයේ කොටසමම නයි තීරුම් කරලා දෙන්නේ. භාවිතාව එදවන්න පුළුවන් කොටස. අන්න ඒක අරගෙන තමයි නිර්වාණ මාර්ගය යන්න ඕනේ. මෙන්න මේ විදියට දැන් අපි මේ සුසුක විදර්ශනාව පිළිබඳව දේශනා කරේ. කිසියම් පිරිසක් එක්කලා අමනාපයකින් දෝෂයකින් නම් නෙමෙයි මේ නිර්මල බුද්ධ ශාසනය රැක ගැනීමට තියෙන පරම පවිත්‍ර ආසාව තුළ පමණයි. මේක විනාශ වෙලා යනවා දකින්න බැරුවයි ධර්ම දේශනා කරන්න පටන් ගත්තේ. මම මුල් කාලේදී වැඩි ධර්ම දේශනාත් කර මගේ පාඩුවේ මේ නිවන් සුව විදිනවා කියලා බලාපොරොත්තුෙන් හුදකලාව භාවනා කරගෙන හිටපු භික්ෂුව. දැන් මගේ බලාපොරොත්තු ඉටු නැයින් පස්සේ ශාසනය වෙනුවෙන් සේවය කිරීමට නම් මෙන්න මේ දුර්මත ඉවත් කරන්න වෙලා තියෙනවා. මේ විදිහේ එක ප්‍රධාන දුර්මතයක් තමයි මේ සුසුක විදර්ශනා දුර්මතය. මේ නිසා පින්වත් ශ්‍රාවකයනි, ශ්‍රාවිකාවනි, නුවණින් විමසලා බලලා අවබෝධ කරගෙන නිසි ධර්ම ප්‍රතිපදාවට යෙදෙන්න. මොකද්ද? සීල, සමාධි, ප්‍රඥා කියන. ඔබට අවශ්‍ය අවබෝධයේ භාවනා උපදෙස් සඳහා අපි පොත් 13ක් ලියලා තියෙනවා. ඒවා අපි වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන් ඕන කෙනෙකුට. අපි ධර්මදේශනා පවත්වන්නේ මේ ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට තියෙන අවබෝධයේ තරම දැනගෙන ඒවයි මිදෙන මාර්ගය දක්වලයි. තව ඕන කෙනෙකුට අපි සමග සම්බන්ධ වෙලා ඒ තමන්ගේ මාර්ගී දිනුව පතා යන්න පුළුවන්. එපමණයි මෙතකින් මේ ධර්ම දේශනාව නිම කරමු. එත්තාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සියලු දෙනාටම තෙරුවන් සරණයි සුවපත් වේවා.